Pingatunie ada langkah nama bihara stani itu bahwa disini sundara dawasa upata apata ee bhagyavat buturajana nuhasi ge utum sri saddharme shravane karanti labena Balanggoda Radha Swami Mahasi mawa danti ne. Hebei mama Swami Mahasi hondata danno. Swami Mahasi ge dharma desanawak tibuna. Sarvasa indara pahuwinda paandare wenakamma Ruwanwali maha saya biyasa. Pura paya 12kata adhika kalaya. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ උදාර බුදුගුණ හරි ලස්සනට සුන්දරට හැමදෙනාගේම සිත පාදවන්න ස්වාමීන් වහන්සේ දේශනා කළා. එදා ඒ රාත්‍රියේ ගත වෙනව මටවත් දැනුන්නේ නෑ. ඒ තරම්ම බුද්ධාලම්බන ප්‍රීතිය කදල තෙති වුණා. රුවන්වැලි මහා සෑම අඩුවේ ඒ දේශනාව අහනකොට. ඉතින් Mama itu ini, mata langkari ini di, mage wihara stani dharma desa nama itu swami mahasi, wadah makar bagaimana pasuma puna beri una. Hebei mata ini Singapura ini di, swami mahasi wadah makar bagaimana, ini batinnya awastha, obatat mata tuda kerbau itu awastha laguna. Itu yang abe sangka mahatma itu, even wing bodak pi. Iya, rata ini dalam hamba dina bukuma mahasiswa, ini pink kamera. Butuhnya mahasiswa punya hamba dina ama butuh guna kiri kiri, thamai misiya luma serasi kali. Butuhnya jangan mahasiswa terkaren mahapuja waktu ini, ini pink kamera serta kerela hamu otak mati na utum pinres keragani ini utum hengi ma hamba hidup kami ti guna. Ini memilih mesuna pedam magawi si patren misiya luma pinga terisar. Itu peribahiran mewihara stanya ketika sambandh tharuna daru hariya terlebih suna. Ewa game bisnisnya mata keran tuan mewa game pinka ma pita keran terlebih nih bobo ma khawna mande. Apa Singapura Singhal Bauddha Sanggamnya sadhapal tuman lekam tuhnya bandar agar tuhnya tulu poteti. Elirdari madul me pinka malte bobo ma ada yang apa itu upacara kalanu kala. Mereka pinjam akaran none kiwa sending, eva kita depan karena bohong kemat ini eva terasa relevan nama. Eya tu bohong kemat ini pinjam kerana kota. Itu yang risa ada dawasa boleh lema ni biar asdane bati na pinjam keruna. Hamba dina ada apa pinjam keragaan kusal diunuk keragaan. Itu me mau tadi ini apa saran lagi ya kau tu mau butuh rencana nuansi. Tun lewat sarasa wadah. Melobot beda dum, evtum dam pada swanya kerela. Tama-tamaan ye sit satan tulah tawa-tawa tu daru pina res keragaan ter. Iting mevenue mehsulu kepaunu, hema dina terman bobo mping. Api gawroniya, rajine pandita pujaniya balangude radha swami nasi tarada nama sitte keramu. Api kere anpan pawi karuna wi. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ උතුම් බණ පද අපට කියා දෙන ලෙස කවුරු සාධාරණයක් වුණා ගෞරවනීය ස්වාමීන් වහන්සේට ධර්ම දේශනාව සඳහා ආරාධනා කරන්නේ ධම්මදවි සී පරණ සංවිධානයේ පින්වතුන් මේ විදිහට මතක් කළේ අපිට මේ පින්කම් කරන්නේ හැම අතින්ම උපකාර කරන අපේ විහාරස්ථානයේ දායක සභාවේ සභාපතිතුමා ශ්‍රී අමරසූරිය මහත්මයා එතුමාගේ සුරදීන් දයත්වට්ටිය ස්වාමීන් වහන්සේට පිළිගන්වලා ගෞරවනීය ස්වාමීන් වහන්සේට අපි ආරාධනාව සිද්ධ කරමු මේ උතුම් ශ්‍රී සද්ධර්මයේ අපහත අනුකම්පාවෙන් කරුණාවෙන් කියලා දෙලෙස එනම් හැමදෙනාම සාදුකාරය පවත්වන්න
සාදු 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 රන්පස් මිහිදෙන සිරිපා පියුම් අභියස උත්තමාංග නමස්කාරේම වේවා කියලා සාදු කියන්න සාදු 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 සමන්ත චක්කවාලේසු අත්‍රා ගද්ධන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තෝ සග්ග මොක්ඛතං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා සුවිසුද්ධ සීලේසු සින්දුපමස්ස සමාධි ධම්මේසු පඨවී සමස්ස අනන්ත ඥානේසු ගගනූපමස්ස නමාමි සිරසා සිරි ගෝතමස්ස මෝහන්ධකාරේසු සුරියෝපමස්ස සංසාර සෝතේසු සේතුපමස්ස දෝසප්පවාහේසු මේඝූපමස්ස නමාමි සිරසා ධම්මාමතස්ස පටිපත්ති සාරේසු සම්මාටිතස්ස උජුභූත මංගේසු යානාගතස්ස කුසලේසු ධම්මේසු කෙන්තුපමස්ස නමාමි සිරසා සුගතෝ රසස්ස සාධු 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 නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ඒක පුංගලෝ භික්ඛවේ ලෝකේ උප්පංජමානෝ උප්පංජති බහුජන හිතාය බහුජන සුඛාය ලෝකානුකම්පාය අත්ථාය හිතාය සුඛාය දේව මනුස්සානං කතමෝ ඒක පුද්ගලෝ තථාගතෝ අරහතෝ
පුද්ගලෝ ලෝකේ උපපද්දමානෝ උපපද්දති බහුජන හිතාය බහුජන සුඛාය ලෝකානුකම්පාය අත්ථාය හිතාය සුඛාය දේව මනුස්සානන්ති ශ්‍රී ලංකා රාම විහාරස්ථානයේ නායක ස්වාමීන් වහන්සේ වෙන කරපුතුගල රතනානන්ද ලොකු ස්වාමීන් වහන්සේ එවැන්නේම ගුණරත්න ස්වාමීන් වහන්සේ ඥානරත්න ස්වාමීන් වහන්සේ ධම්මගවේසී සංවිධානයේ අනුශාසක වැළඳ සෝම ධම්ම ඒ ලොකු ස්වාමීන් වහන්සේ ඇතුළු අතිපූජනීය සදා වන්දනීය මහා සංඝරත්නයෙහි පාපියුම් වන්දනා කරමි මට සමාව අවසර ලැබේවා පින්වත් හැම දෙනාටම පින්බර සැඳෑවක් වේවා කියලා මම මහා සංඝරත්නය වෙනුවෙන් පළමු කොට ආශිර්වාද කරනවා මේ මොහොතේ පටන් අපි හැම දෙනාම සිත නිවාගෙන මිහිරි බුදු බණ පදයකට සවන් දෙන්නයි අවස්ථාව සලසා ගත්තේ. දුර ඈත රටක වුණත් බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් සැනසෙන ජීවිත භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකත්වය තුළ ලබන විපුලාර්ථය උපරිමයකින්ම ලබන්නට හැකියාව ඇති බව මේ අමා දහමින් මේ ශ්‍රාවක පිරිස අද ලෝකයට පසක් කරලා තියෙනවා. මුළු තුන් ලෝකයටම එකම පිහිට තුන් ලෝකාම්‍ර බුදුරජාණන් වහන්සේ පමණයි. ඒ බුදුරජාණන් වහන්සේගේ විරාගී හදවතින් මතුවෙලා මහනිල් මල් සුවඳ දිගන්තයේ පතුරුවමින් දේශනා කොට වදාළ මధుර අමා ධර්මයයි දෙවි මිනිසුන්ගේ ජීවිත සදාකාලයට නිවාලන අමා පවනෙල්ල. ඒ මිහිරි දහම් පරතුරෙන් පරතුරට මුළු තුන් ලෝකයට දායාද කළේ අතිපූජනීය බුදුපුත් මහා සංඝරත්නයයි. ඒ තිසරණය තමයි අපසතු ලොකුම ලොකු භාග්‍යය සුවිසල්ම වාසනාව. තිසරණේ පිහිට යම් තැනක ලැබෙනවා නම් පින්වතුනි ඒ ජීවිතය හිස් වූ ජීවිතයක් නෙමෙයි, පින් බර ජීවිතයක්. අද මේ උතුම් මොහොතට සම්බන්ධ වන හැමෝගේම ජීවිත පිනෙන් පිරුණ ජීවිත. පෙර සංසාර ගමනේ තුනුරුවන් වහන්සේලාගේ සරණ පතා ආ හැටි මේ සෑම ජීවිතයකින්ම අද පිළිබිඹු වෙනවා. ගෞතම බුදුරජාණන් වහන්සේගේ සරණ ලබන්නට තරම්ම වාසනාව ලැබෝ. ඒ උතුම් බුදු සසුනේ පිහිට ලබන්නට තරම්ම භාග්‍ය ලැබූ ඔබට ඒ භාග්‍යවතුන් වහන්සේ අමා ධර්මයයි මේ මොහොතේ පටන් කියා දෙන්නට බලාපොරොත්තු වන්නේ. කම්මඨාන විනිමුක්තාහි ධම්ම දේශනා නාම නද්ධි කියන ඒ උතුම් ධර්ම පරයායට අනුව මේ සෑම බණපදයක්ම දේශනා කිරීම සහ ශ්‍රවණය කිරීම භාවනාවක් වෙනවා. සිත පහදවාගෙන මේ සෑම වචනයක්ම යෝනිසෝ මනසිකාරයෙන් අර්ථ විමසමින් යෙදී සිටිනවා නම් මේ දහම් කතාව හා ඒකාත්මීය වෙමින් සැබවින්ම සිත පිරිසිදු කරන නීවරණ සංසිඳුවාලන ප්‍රඥාව නැමැති එළිය බුදු වචන ආලෝකය නිසා හදවතේ පහළවන පින්බරම පින්බර මොහොතක් වෙනවා නොඅනුමානවම. එනිසා හැමෝම අතීතයෙන් සිත මුදවාගෙන අනාගතයෙන් අනාගත අරමුණු වලින් සිත මුදවාගෙන මේ හෝරාවක දෙකක පුංචි කාලය භවනාවක් සේම ගත නොසල්වා සිතත් නොසල්වා යෙදී විහරණය කරන්නට දක්ෂ වුණොත් කල්ප කෝටි ගණනක සංසාර දුක නැති කරන දැවැන්තම පිනක් මේ පුංචි වෙලාවේ හැමෝගේම ජීවිතවලට එකතු වෙනවා.
පින්වතුනි පිනක සැනසීම තමයි අද අපි මේ භුක්ති විඳින්නේ. පෙනෙන දෑස ඇසෙන සවන නොතිබෙන්නට මේ පින්කමට කෙසේ නම් පැමිණෙන්නද? කතා කළ හැකි කතා නොතිබෙන්නට මෙම පින්කමකට කොහොම නම් පැමිණෙන්නද? කොර වූ අංග විකල වූ අත්පා තිබෙන්නට කොහොම නම් බුදු සිරිපා අභියස දමින් වැටි වන්දනා කරන්නද? කොහොම නම් සාමුකාර නම් වන්නද? ඒ අභාග්‍ය සම්පන්න සියලු අවස්ථාවන්ගෙන් අත මිදිලා ලබපු පිරිසිදු පිවිතුරු මිහිරි මොහොතකටයි මේ ඔබ සපැමිණලා තියෙන්නේ. එනිසා තමන්ගේ ජීවිතයේ ඇති වටිනාකම අගය බොහෝම හොඳට හඳුනාගෙන තෘප්තිමත් මනසකින් ප්‍රීතිපූර්ණ මනසකින් මේ මිහිරි ධර්මයේ පහස විඳින්නයි මෙලෙසින් ඔබට ආරාධනා කරන්නේ. මුළු තුන් ලෝකයක් අන්ධකාරයේ ඉඳුණ යුගයක් තිබුණා. මීට සහස්ර දෙකහමාරකට එහා පැත්තේ මේ ලෝකයේ අන්නේ මුළු ලෝකයක් අන්ධකාරයේ ඉඳී ගිය යුගයක, දෘෂ්ටි ජාලාවන්ගේ පැටලිච්ච යුගයක, මිත්‍යා මතවාද මිත්‍යා අදහස්වල පැටලී මිත්‍යා විමුක්තියෙන් මිත්‍යා ඥාන ලබා අපරහත් වෙමුයි කියපු මිනිසොරිටපු ලෝකයක තුලෝකාමර මහා ගෞතම බුදුරජාණන් වහන්සේ පහළ වුණා. එලෙසින් පහළ වෙලා සනාතන සත්‍යය බුද්ධගයා පින්විමේදී පසක් කොට වදාළා. ඒ අවබෝධ කළ අමා දහම් මුළු තුන් ලෝකයක් සනස සනසා සත්‍යයේ සිංහනාදයක් සනසිව ඇත්තමයි දේශනා කළා. ඒ දේශනාව ඇසු ඇසුවෝ පෙර සංසාරෙන් ගෙනාපු ශ්‍රාමක පාරමී ඥානය බලාත්මක කරගෙන වදාළ අමා දහම් ජීවිත වලින් පසක් කළා. මහා ගෞතම සිංහ රජුන්ගේ ඒ ශ්‍රී සත් ධර්මයේ නැමැති සිංහනාදයේ උල්මත්තු හදවත් ඇතිවුන්සේ ශ්‍රාමක පිරිස විසින් දෙදා භාග්‍යවතුන් වහන්සේ ජීවිතයේ විෂෙහි වදාළ සනාතන සත්‍යය අවබෝධ කළා. භාරත ජන සමාජයේ අඳුර මැකිලා ගියා. මිනිස් වංශ කතාවේ ස්වර්ණමය යුගයක් උදාපත් වුණා. හදවතින් හදවතට සාමය ප්‍රීතිය කරුණාව මෛත්‍රිය පැතිර ගියා. ධන මන සුවපත් වුණා. ඉරිතලූ භූමියකට මහා ඉදෝරයක් නිමා කරමින් කැදැහැලෙන ධාරා නිපතන වැස්සක්සේ ඒ අමා දහම් රාග රක්ත දේශ භරිත මෝහාලෝලිත හදවත් වෙත දැනෙද්දී ස්පර්ශ වෙද්දී කෙලෙස් නැමැති ග්‍රීෂ්මය නිමිල ගියා. හැම හදවතක්ම ශ්‍රී සද්ධර්මයෙන් පහන් වුණා, සුවපත් වුණා. හැඳූ කඳුළු මිනිසුන්ගේ මිය වී ගියා. සදා කාලයට අව්‍යාජ හස ඇලි මුවඟ මුවඟ පැතිරිලා ගියා. බුදුරජාණන් වහන්සේ ගමින් ගමට නගරේ නගරයට ඒ අමා ධර්මයේ සන්දේශය රැගෙන වැඩම කළා. මහරහතන් වහන්සේලා වැඩම කළා. භාරත ජන සමාජය සංකීර්ණයි, බොහෝ මට්ටමින් තරා කෙරෙමින් විවිධයි. ඒ භාරත ජන සමාජයේ උදවියගේ හිත්වල තිබුණ බලාපොරොත්තු අදහස් ආකල්ප මේ සියල්ල මනාව අවබෝධ කළ ඒ මහරහතන් වහන්සේලා බුදුරජාණන් වහන්සේගේ මිහිරි පදවිදය ඒ ධනමන සුවපත් කළමින් බොහෝම කල්පනාවෙන් නැතුළු කළා. සාමාන්‍ය ජීවිතයේ ඉන්න තැනින් ආරම්භ කරන ලද මේ උතුම් වැඩ පිළිවෙල සෑම මිනිසෙකුටම පසක් වුණා. භාරත ජන සමාජයට රජවරු, සිටුවරු, ගෘහපතිවරු, බ්‍රාහ්මණවරු, ශ්‍රමණවරු, ජටිලවරු ආදී කොටගත් ඒ ප්‍රභූ පැරැන්ති අය වගේම සාමාන්‍ය ජීවිත ගත කරපු ගව පාලකයන්, ඒ වගේම තෙත්බදු, එහෙම නැත්නම් ගොවිතැන් බත් කරපු උදවිය, ඒ වගේම කසල සෝදක වාගේ දේවල් සිදු කරපු අය, දැසිදස් කර්මාන්තයේ ලිච්ච අය, තවත් විවිධ කර්මාන්තවල යෙදුණ භාරත ජන සමාජයේ පුංචිම තැන ඉඳන් ඉහළම තැන දක්වා එකසේම මේ අමා ධර්මයේ පවනැල්ල හැවුවා. එනිසා මිනිසුනට අවස්ථාවක් ලැබුණා තම තමන්ගේ දුක අවබෝධ කරගෙන දුක්වලින් අත මිදෙන මාවත් ජීවිත අතරින් දියත් කරන්නට. සැබවින්ම පින්වතුනි, බුදුරජාණන් වහන්සේ කියා දුන්නේ ඔබේ ජීවිතයේ සතුට උපදවා ගන්න මාවත.
සුඛකාමානි භූතානි ලෝකේ හැම දෙනාගේම එකම පැතුමක් තියෙනවා සැපසේ ජීවත් වෙන්න ඕන ඉන්න පුංචි කාලේ මරණින් මතු දුගතියට වැටෙන්න බෑ සුභතිය රූපණින්න ඕන සංසාර දුකේ හැමදාම දුක් විඳින්න බෑ සසරෙන් අත මිදෙන්න ඕන මෙන්න මෙහෙම පැතුම් මේ සෑම හදවතක ගැඹුරුම තැන තැන්පත් වෙලා තියෙනවා ආන්නේ පැදුමින් චෝදිතව තමයි මේ වගේ මන මඩුවකට අද මේ තිරිස පැමිණුනේ එනිසා මේ පැතුම් මේ බලාපොරොත්තු බොහොම අහිංසකයි මේ පැතුම් බලාපොරොත්තු බොහොම අමියාදයි බොහොම සාධාරණයි එනිසා එබඳු පැතුම් ඉටු කරගෙන උපුතුම් උපදේශය ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ එදා මේ මිනිසුන්ට ලබා දුන්නා එනිසාම මිනිසුන්ට පුළුවන් නම් මිනිස් ජීවිතය තුළ ඉන්පෙර කිසිදාක නොලඟු උතුම්ම උතුම් සතුට උතුම්ම උතුම් තෘප්තිය ලබන්න වියරු වූ නපුරු වූ සසරින්ම අතමිදී සැනසෙන්නට එදා භාරතය තුළ ජීවත් වූ මිනිසුනට ඉතාම පුදුම සහගත අවස්ථාවක් සැලසුණා පින්වතුනි ඒ සතුට ලබපු මිනිස්සු හරිම කෘතවේදීත්වය දයාබර බවින් අනුකම්පාවෙන් තමා ලැබූ දහම් දායාදය මතු පරම්පරාවට උරුම කළා එහි බාල දෝර කාර්ය සිද්ධ කළේ මහා රහතන් වහන්සේලා ඒ උතුම ලද අස්වසිල්ල මුළු මහත් වංශ පරම්පරාවකට දායාද කරන්නට යොහුසුලුව කටයුතු කළා ධර්ම භණ්ඩාගාරයක්සේ විරාගී හදවත තුළ ඒ බුදුබණ එකින් එක තැන්පත් කරගෙන පරපුරෙන් පරපුරට ගුරුගෝල පරපුරින් ඒ දහම කියා දුන්නා සම්බුද්ධ ශාසනය නැමැති අමල නිමල ඒ උතුම් පොකුණ කැලතින්නට නොදී ඒ බුදුරජාණන් වහන්සේ ශ්‍රාවක පිරිස ඒ අමා ධර්ම දායාදය පරපුරට අවිච්ඡින්නව උරුම කළා ඒ විදිහට තමයි මේ මුළු ලෝකයේ ධර්මයේ පැතිරීලා ගියේ අද වගේ දවසක ලෝකෙ මොන රටක වුණත් ඒ බුදුරජාණන් වහන්සේ සරණ ගිය පිරිස් මොන තරම් සිටිනවද ඒ හැමෝගෙම ජීවිතවලට සැනසීම ලැබෙන්නේ බුදුරජාණන් වහන්සේ නිසායි ජීවිතේ තනි වෙන අවස්ථා ජීවිතේ පාළු අඳුරු වෙන අවස්ථා පැතුම් සිතුම් බලාපොරොත්තු තත්පරයකින් කඩා වැටෙන අවස්ථා කාගේ ජීවිතවලට කලින් කලක පැමිණෙනවා ඒ කඩා වැටෙන සිතට දැනන්තම අනුග්‍රහය බුදුරජාණන් වහන්සේ ඒ ශ්‍රී නාමය මොමුණන මාත්‍රයට ඒ බුදුරජාණන් වහන්සේ ගැන සිතන මාත්‍රයට කඩා වැටෙන සිත් නැගී සිටිනවා වැටෙන සිත් නැගී සිටිනවා කඳුළැලි නැති වෙනවා වේදනා නැති වෙනවා අවසාන එකම මොහොත ඒ බුදුරජාණන් වහන්සේගේ සිරිපා මුල මේ හදවත නතර වෙනවා බුදු කෙනෙකුගේ ඒ කරුණාව ඒ දයාව ඒ අනුකම්පාව ඒ මහා මෛත්‍රිය අදක් පින්වතුනි අඩුවක් නැතුව ගලන ගංගාවක්සේ ගලනවා එනිසා ඔබේ යුගයයි මේ ඔබට උදා වුනේ අප්‍රමාදී වීම වටිනවා බුදුරජාණන් වහන්සේ කෙරෙහි අධිමාත්‍ර ශ්‍රද්ධාවකින් යුක්ත වීම වටිනවා බුදුරජාණන් වහන්සේ උගන්වා වදාළ අමා දහමේ ලය සතපවා සනසන්න වටිනවා බුදුරජාණන් වහන්සේගේ අමා මිහිරි බණපද එකින් එක මුතුමාලයක මුතුසේ මිනිමාලයක මිනිසේ එකට අමුණමින් බොහෝම ගෞරවයෙන් අසා සිතා හදවතේ දරා මෙනෙහි කර කර සිතට කයට වචනයට ගලපා බලන්න වටිනවා මේ එබඳු දහමක් රජකුලයේ රජවරු සසුන්ගත වෙලා අහෝසුකම් කියපු සාසනයක් සිටු උතුමු පැවිදි වෙන අනේ හොඳයි කියපු සාසනයක් බ්‍රහ්මණවරු ගෘහපතිවරු ගී ගෙමලින් ඈත් වෙලා පැවිදි වෙලා කසාවත් දරාගෙන මා ලැබූ සැපත උතුම් සැපතක් ලොවටම ලැබේවා කියපු ශාසනයක් අද ඔබ මේ ස්පර්ශ කරන්නේ පින්වතුනි මොනව තිබුණත් ජීවිතේ මොනව නොතිබුණත් මේ දහම නොමැති ජීවිතය පාළු අඳුරු වනයක් වගේ එනිසා ඔබේ ජීවිතයේ ලස්සන මල්යහනක්සේ පවත්වන්නට මේ උදාර දහමේ මිහිර ආශිර්වාදයත් ලබන්න ඒ උදෙසා අප්‍රමාදී වෙන්න නැවත නැවත බුද්ධාලම්බන ප්‍රීතියෙන් යෙදී වාසය කරන්න එකම බුදු ගුණයක් නමුදු මේ හදවත තුළ මෙනෙහි කරන්න වාසනාව ලැබුණොත් ඒක දුර්ලභම දුර්ලභ භාග්‍යයක් ඒක තියෙන්නේ අපටයි ඒ භාග්‍යය ඒ වාසනාව ඒ මහිමය අද උදා වෙලා තියෙන ඔබටයි මටයි
පින්වතුනි මේ මහ පොළවේ ජීවත් වන වාසනාවන්ත මිනිසුන් අතර අපි හැමදෙනාම වාසනාවන්තයි අපේ වාසනාවේ මහිමය අප දැනගෙන හිටියේ නැ අපේ පුණ්‍ය බලය අපි දැනගෙන හිටියේ නැ අපලද මිනිසන් භවයේ අරුත අප දැනගෙන හිටියේ නැ නමුත් මේ මහා ගෞතම බුදුරජාණන් වහන්සේ ඒ ශ්‍රී මුව මණ්ඩලින් ඔබේ මගේ මිනිසත් භවයේ උදාරත්වය අනේකාකාරයෙන් කියා දුන්නා මිනිසුන්ට මිනිසත්කමේ වටිනාකම මිනිසත්කමට උපරිම අභියක් ලැබෙන සම්බුදු සසුනක වටිනාකම බුද්ධෝත්පාදේ කැති වටිනාකම ඒ බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් පෙන්වා වදාළා බුද්ධ උපතයි මිනිසත් භවයි එකතු වෙච්චදා ඇසෙන අමා ධර්මයේ මිහිර සත්‍ය අවබෝධයට මේ ලැබෙන සොඳුරුම සොඳුරු අවස්ථාව ඒ බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාළා පුදුමාකාර කරුණාවකින් 45 අවුරුද්දක් දේශනා කළේන මේ මිනිසුන්ට සැප ලැබෙන මාර්ගය සතුට ලැබෙන මාර්ගය නොවෙනස් වෙන සතුටක් ලබන්න පාර කියා දෙන්නයි ඒ මහා ගෞතම බුදුරජාණන් වහන්සේ මේ මහා පොළවට පහළ වුණේ බුදු කෙනෙකුගේ පහළ වීම පින්වතුනි හරිම අසාමාන්‍ය දෙයක් ආශ්චර්ය දෙයක් අභූතපූර්ව දෙයක් අනිත් සෑම වස්තුවක්ම මේ ලෝකේ සුලමයි හැබැයි බුද්ධෝත්පාදේ නැමැති සොඳුරු ක්ෂණය සොඳුරු නිමේෂය කල්ප කෝටි ගණනකින් මේ ලෝකෙට ලැබෙන්නේ බුදුරජාණන් වහන්සේලා නොමැතිව ගෙවෙන කාලයන් තියෙනවා ඒව කල්ප වශයෙන් අසංඛ්‍ය ගණන් එබඳු කාලයක මේ මිහිමත උපන් මිනිසාට මිත්‍යා දෘෂ්ටියක සරණ හැර වෙන කිසිදු ආරක්ෂාවක් නැහැ මිත්‍යා ආකල්ප වලින් ගහනව හදවත් අඳුරට හෙලා ගන්නව හැර ප්‍රඥා ප්‍රබෝධක ඉගෙනීම් ලෝකෙ කොතනකින්වත් ඇහෙන්නේ නැති කාලයක් මේ ලෝකයට එනවා පින්වතුනි අපේම වාසනාවකට පුරා කෘත මහා පුණ්‍ය මහිමයකට තමයි මේ ගෞතම බුදුසසුනේ පිවිසරණ අපි හැමෝටම ලැබුනේ ඒ ගැන නැවත කතා කළ මනායි ඒ ගැන නැවත සිතන්න වටිනවා ඒ පිළිබඳව මතකයේ අලුත් කර ගන්නට ඕන හැම මොහොතකම හිතන්න ඕනි දුර්ලභ ජීවිතයක් නේද මම මේ ලබන තියෙන්නේ දුර්ලභ ජීවිතයක් ලද මට ගෞතම බුදුරජාණන් වහන්සේගේ ධර්මය නේද මේ ඇහෙන්නේ බුදුරජාණන් වහන්සේ කරපු ඉගැන්වීමේ ආලෝකය නේද මට අද මේ දැනෙලා තියෙන්නේ මම අප්‍රමාදී වෙන්න ඕන සිත පිරිසිදු කරන්න ඕන නිවා දමනය කරන්න ඕන ආකල්පමය පාරිශුද්ධිය ඇති කර ගන්න ඕන ඉතාම හොඳ අදිස්ථානයකින් පිවිතුරු බලාපොරොත්තු සමුදායකින් මගේ ජීවිතේ මා මෙහෙවා ගන්නට ඕන පුංචිම පුංචි කාලයයි අපි මේ මහ පොළවේ තව ජීවත් වෙන්නේ අවුරුදු වශයෙන් ගත්තොත් මේ මහ පොළවේ සියයක් අවුරුද්දක් නිර්පත්‍නිතව ජීවත් වෙන මිනිසෙක් මුණ ගැසෙනවා කියන එක හරිම දුර්ලභයි මේ බණ මඬුවේ ඉන්න අපාතරින් කවුරුවත් එච්චර කාලයක් ජීවිත වරම ලබයිද කියා කාටවත් කියන්න බෑ පුංචිම පුංචි කාලයක මිහිදන් වන ජීවිතයක් ලද අප ඇසට මුලා වෙලා කනට මුලා වෙලා මේ ඉන්ද්‍රිය ධර්මයන්ට මුලා වෙලා ඒවායින් ලබන ආරම්මන රසයට මුලා වෙලා කාමයන්ට මුලා වෙලා කාලය කාදැම්මොත් මොන තරම් පාඩුවක්ද ඒ පාඩුව කල්ප ගානකින් පිරිමසා ගන්න බැරි වේවි එනිසා පින්වතුනි ජීවත් වෙන්නට බැරවැයම් කරමින් ජීවිත හටනක යෙදී සිටින අතරට ඒ ජීවිත හටන තුළ මේ අමා ධර්මය පුරුදු කරන්න වැඩි ඉඩක් ලබා දෙන්න පුළුවන් නම් ඒක තමයි අපි අපේ සොඳුරුම සොඳුරු අනාගතයේ වෙනුවෙන් අද ගන්න ලබන අදිෂ්ඨාන සීලී තීරණය වෙන්නේ ඒ ගැන හිතන්නට මේ මොහොතේ ඔබ යොමු කරනවා ඒ ගෞතම බුදුරජාණන් වහන්සේ අප ගැන කල්පනා කළේ පින්වතුනි අද ඉන්නේ නෙමෙයි බොහෝම දුර ඈත සංසාර ගමනක ඒ මහසත් බෝසත් හදවතේ පින්බරම පින්බර අදහසක් පහළ වුණා ඒ අදහස ආමට ගියාට පහළ වුණා නෙමෙයි ඒ මහා බෝසත් උතුමන් වහන්සේට ලෝකයේ දෙස බලන්දී ලෝසතුන්ගේ අඳෝනා විලාප සම්භාරයෙන් දැනුණා පෙනුණා
ජාති සමය ජරා සමය මරණ සමය ශෝක සමය සංසාර ගමනේ සත්වයන් අනේක වර ඉපදෙනවා දැකපු ඉදිරා මැරී ජීවිතවල දුක් විඳිනවා දැකපු සතර අපා දුකට අනේක වර වැටෙනවා දැකපු මහසත් බෝසත් උතුමන් වහන්සේ කල්පනා කළා මේ සත්වයන්ට සදාතනික විමුක්තියක් නැද්දෝ ඉපදෙන මිනිසුන්ට ජරා මරණ වලින් අන්‍ය වූ සුවයක් නැද්දෝ මේ සංසාරගත සත්වයාට සසරෙන් අත මිදීමක් නැද්ද කියලා ගැඹුරු කල්පනාවකට වැටුණා. ඉන් අනතුරු මේ මහෝත්තමයන් වහන්සේ හරි පුදුම චින්තනයක් ඔස්සේ තමන්ගේ කල්පනාව සිතකය වචනේ මෙහෙවා ගන්නට යෙදුණා. අත්ති හේති සෝ මංගෝ නසෝ සංකා නහේතුයේ පරියේ සිස්සාමි තම්මංගම් භවතෝ පරිමුක්තියා. සැබවින්ම ඒ විමුක්ති මාර්ගත ලෝකෙ තියෙන්නට ඕන එක නොතිබෙන්නට කිසිම හේතුවක් නෑ. උපන් මිනිසාට ජාති ජරා මරණ වලින් අත මිදෙන මාර්ගතක් විද්‍යමාන විය යුතුයි. ඒ මාර්ගත නොතිබෙන්නට හේතුවක් නෑ. ආමේ මාර්ගත මම පළමු කොට හොයා ගන්නවා. ඒ සනසිලි මාර්ගත, අස්සසිලි මාර්ගත, සහන් මාර්ගත, මිහිරි මාර්ගත මම හොයා ගන්නවා. කොහොම හරි හොයා ගන්නවා. ඒ මාර්ගත අවබෝධ කරගෙන දුක් විඳින මිනිසුන්ගේ ජීවිත සුවපත් කරන්නට කරුණාවෙන් කියා දෙනවා. අන්න එහෙම අදිෂ්ඨානයක් බොහොම ඈත යුගයක මහා බෝසත් උතුමන් වහන්සේගේ හදවතේ පහළ වුණා. ඒ උතුමන් වහන්සේ කල්පනා කළා බුද්ධෝ සම්බෝධිසාමි මම ජීවිත අවබෝධය ලබමි ලෝකයට ජීවිත අවබෝධය මාර්ගත කියා දෙන්නෙමි. මුත්තෝහං මෝචයිසාමි මේ ජාති ජරා ව්‍යාධි මරණ ශෝක සම්භාරයෙන් ඉදුරාම අත මිදෙමි. ලෝක සත්වයන්ට ජාති ජරා ව්‍යාධි ධර්ම සම්භාරයෙන් අත මිදෙන්නට මාවත දියත් කරන්නෙමි. තින්නෝහං තාරයිසාමි සංසාරේ බොහොම නපුරුයි, බොහොම බිහිසුමයි, බොහොම සැහැසී. ඒ නපුරු සංසාර සාගරේ මම තරණය කරන්නෙමි. දෙවියන් සහිත ලෝකයට සසර දුක් තරණය කරන මාමතද කියා දෙන්නෙමි කියා බොහොම ඈත දවසක බලවත් අදිෂ්ඨානයක් ඒ මහ බෝසතාණන් වහන්සේ හදවතේ පිහිටුවා ගත්තා. ඉන් අනතුරුව පැමිණි සෑම ජීවිතයකදීම ඒ පින්බර පැතුම වෙනුවෙන් බොහෝ ගුණධර්ම සම්පාදනය කළා. හඳුනාගත් දානය, සීලය, නෛෂ්ක්‍රම්‍ය, වීර්ය, ප්‍රඥාව මෙව තමයි ධර්මාවබෝධයට, ජීවිතාවබෝධයට තුඩු දෙන උදාර කුසල ධර්ම. මම ඒව දිනු කරන්නට ඕන. දානේ පූර්ණණය කරමින් දානේ නැමැති මාවතෙන් පාරමිතාව සම්පාදනය කරගන්නවා. සීලය පුරමින් සීල මාවතෙන් සීල පාරමිතාව සම්පූර්ණ කරනවා. දස පාරමි මාවතින් මම මේ උතුම් අදිස්ථාන සීලී ගමන යනවා. සිය දහස් වාරයක් වැටෙන්න පුළුවන්. යලිත් මම නැගී සිටිනවා. මිහිත වෙනස් වෙන්න පුළුවන්. නමුත් මූලික අදිස්ථානයේ නැවත මම ඇති කරගන්නවා. කොච්චර දුක්ඛම් කටළු බාධක එන්න පුළුවන්. ඒ හැම බාධකයක්ම මම අදිස්ථානයේ අභිභවනය කරනවා. වැටිලා හැමදාම ඉටුවමනා නැහැ. යලි මම නැගී සිටිනවා. ලෝකයට අනුකම්පා සහගත උතුමෙකු විසින් යම් මාර්ගයකට පිළිපන්නා වේනම් ආනි මාවතට මාද ඇතුල් වෙනවා කියා ඒ මහ බෝසතාණන් වහන්සේ සිතා වදාළා. ඒක හරි ආශ්චර්යමත් චින්තනයක්, පිරිසිදු චින්තනයක්, පිවිතුරු චින්තනයක්. බලන්න ඒ පින්බර හදවතේ ඇතිවෙච්ච පැතුම කොච්චරනම් කාලයක් ජීවත් කරවා ගත්තද කියලා. පින්වතුනි, අපි උදේ පිහිටවන අදිස්ථානය හවස් වෙනකම් හිතේ තියාගන්න බෑ. එක පැයක් දෙකක් නමුත් මේ හිතේ කාරණක තියාගන්න එක ලෙහෙසි නෑ, පහසු නෑ. එහෙම හිතක් තමයි මහ බෝසතාණන් වහන්සේ අවම වශයෙන් පුරා විසි අසංඛ්‍ය කල්ප ලක්ෂයක්වත් අදිස්ථාන සීදීව පැවැත්තුවේ. එනිසයි පින්වතුනි ලෝකේට බුදුරජාණන් වහන්සේලා දුර්ලභ වෙන්නේ. එහෙම අදිෂ්ඨානයකින්, එහෙම බලයකින්, ඉබඳු පුදුම වීර්යකින් ධර්මාවබෝධය කිසිවෙකුගෙන් නොවිමසා ලබන්නට පුළුවන් මහබෝසත් උතුමන් වහන්සේලාට පමණයි. ඒ පාරමිතා ගමන බොහෝම අනුවේදනීයයි. ඒ මහසත් බෝසත් උතුමන් වහන්සේ ඔබමා වෙනුවෙන් මේ සංසාර ගමනේ අත් නොහැරපු කිසිම දෙයක් නැහැ. රාජ්‍ය අතහැරියා,
ලැබਿੱත් සැප සම්පත් අතහැරියා ඇස් ගලවා දන් දුන්නා මෙන්න ගලවන දන් දීපු වාර කොච්චර නම් තියෙනවද මේ එකක්වත් පින්වත්නි ඔබ වෙනුවෙන් හෝ අසන්නන් වෙනුවෙන් කරන අමුතු අතිශෝක්ති සහගත වර්ණනා නෙමේ බුදු ගුණයක මහිමය කියන්නට ධර්ම කතිකයෙකුට පවතින බා කෝෂේ සැබවින්ම මදි බුදුරජාණන් වහන්සේගේ අසිරිසිරිය කියන්නට ඒ ආශ්චර්යමත් භාවයේ කියන්නට භාෂාවක ඇති සංඤප්ති විඤ්ඤප්ති පතය බොහෝම ප්‍රමාණවත් නැහැ එනිසා භාෂාවන්ගෙන් කිව නොහැකි අවිවරණීය රමණීයත්වයක් ඇති බුදු සිරිත සම්බුද්ධ ජීවිතය දායාද කළ ධර්මය අපට ලබා දීපු මේ සැනසීම එහි වරුණාල සංකාසනාව ගුණය අප්‍රමාණයි පින්වත්නි එහෙම ශාසනයක මිහිරයි පහසයි අපි මේ ලබන්නේ එනිසා හරියට ඉර උදා වෙන්නේ තිබෙන නිර්මක්ෂේ මේ අමා බුදු ගුණ ඉදිරියේ දහම් කාරණා ඉදිරියේ ඔබේ හදවත ප්‍රබෝධමත් වෙන්න ඕන තෘප්තිමත් වෙන්න ඕන ප්‍රීති සහගත වෙන්න ඕන ඒ සතුට උපදින තැන බුද්ධ ශාසනය බවට පත් කරගන්න ඕන මහා බෝසතාණන් වහන්සේයෝ සාගරේ ජනතිකම් රුධිරං අදාසි මේ පෙනෙන සිව් මහා සාගරයේ ජල කඳ පරයන්නට රුහිර ධාරා දන් දුන් බව දේශනා කළා. කේ තාරකා ධික තරම් නයනං අදාසි. ඒ සහසක තරුකට පරයන්නට රන් විමනක මිනි කවුලුසේ බඹලන නෙතු සංගල ගලවා උපුටා දන් දුන් බව සිවි මහා රජතුමාගේ කතාවෙන් පසක් කළා. ඒ මුළු ඉතිහාස ගමන පුරාවටම සම්බුදු බව පදවිය පතා තයාබර දරුවන් ආදරණීය භාර්යාව ඇතුළු තම ජීවිතය ඇතුළු ජීවිත නම් කීයක් නම් දුන්නද මේක ඇත්තමයි මේක සත්‍යමයි එහෙම ලැබපු රාජ්‍යයක් එහෙම පිහිටුවපු යුගයක් එහෙම පිහිටුවපු අනුත්තර මාවතක් තමයි මේ සම්බුද්ධ ශාසනය එහෙ උපව නොදන්නා ලෝකෙ මිනිසුන්ට ශාසන ගෞරවය ඇති වෙන්නේ නැහැ බුද්ධ ගෞරවය හදවතක පහළ වෙන්නට නම් ඒකාන්ත වශයෙන් ඒ භාග්‍යවතුන් වහන්සේ අප වෙනුවෙන් කරපු කැපකිරීම මනාව අනුභෝධ කරගන්නට ඕන අප වෙනුවෙන් දරාගත් දුක නොදකින කාටවත් බුද්ධ ගෞරවය හදවතේ ඇති වෙන්නේ නැහැ බුද්ධ ගෞරවයන් හදවතක ඇති නොවේ නම් ඉදිරි ධර්මගා ඉදිරි මාවතක් ධර්මයේ තුල යාට නැ එනිසා සද්ධාය තරති ඕගම් සද්ධාවෙන්මයි මේ බීසුන සසර දුක නිමා කරන්න තියෙන්නේ ශ්‍රද්ධාව ඇති වෙන්න නම් ඕහිත සෝතව ඒ බුදු ගුණයට සවන් දෙමින් ආශ්චර්යමත් බුදු සිරිත මහ බෝසත් සිරිත ඒ බුදුරජාණන් වහන්සේගේ රූපයේ වරුණාව ගුණකාය සම්පත්තිය අසිරිමත් ධර්මකාය සම්පත්තිය තුල ආශ්චර්යමත් බුදු සිරිත නැවත නැවත සවන් දෙන්නට ඕන ඉපැරණි ලංකාවේ හිටපු මිනිස්සු බුදු සිරිත නිතර කියෙව්වා බුදු සිරිත නිතර සංඝායනා කළා නවක පරපුරට කියා දුන්නේ බුදු සිරිතයි දරු පරම්පරාවට ලබා දුන්නේ දායාදයක් ලෙස තිසරණ දායාදයයි එනිසා ඉපැරණි ලංකාවේ හිටපු මිනිසුන්ගේ ජීවිත බොහෝසෙයින් ගෙවිලා ගියේ බුද්ධාලම්බන ප්‍රීතියෙන් ධම්මාලම්බන සංඝාලම්බන ප්‍රීතියෙන් කුසල ප්‍රීතියෙන් ඒහෙන් පිරී ගියා මොනව නොතිබුණත් ශ්‍රද්ධාව යම් හදවතක තිබේ නම් එයා මේ මහ පොළවේ ඉන්න ලොකුම ලොකු පෝසකා වෙනවා මොනව නොතිබුණත් යම් කිසි කෙනෙකුගේ හදවතේ කුසල ඡන්දය තිබේ නම් පින් කරන්න කැමැත්ත තිබේ නම් ධර්ම ගෞරවය තිබේ නම් නියතමානී බව තිබේ නම් තුනුරුවන් කෙරෙහි අධිමාත්‍ර ගෞරවයක් තිබේ නම් මොනවා නැති වුණත් ඒ ජීවිතේ පෝසත්ම පෝසත් ජීවිතයක් මොනව නැති වුණත් ඒ ජීවිතයකට ලැබෙන වරප්‍රසාද පුදුම සහගතයි එනිසා පින්වතුනි ආවට ගියාට පරිහරණය කළ යුතු තැනක් නෙමෙයි මේ මිනිස් ජීවිතය ඔහි උපන්නාට කාලය ඇඳලා ජීවත් වීම නෙමෙයි මිනිසන් භවයේ සමය අරුත අප තනි වෙන දාට ජීවිතවලින් සමුගෙන යන දාට කරන ලද කර්ම වේගය පිටුපසින් ඇවිල්ලා බලපෑම් කරන්නට නියමිතයි එහෙ උසසර ගමනක යෙ වූ ජීවිතයක රැස් කරන භෞතික ධනයට වඩා රැස් කර ගන්නා ආධ්‍යාත්මික ධනයමයි සදා කාලයට සමුසරණ වෙන්නේ අද ඔබ ඔය ලස්සන මනුස්ස ජීවිතයට රැගෙන ආමේ බැලූ බැලමට මව පියා ඇතුළු ආදරණීයයන් තමයි නමුත් ඒ උදෙසා අවැසි කර්මය කුසල කර්මය සම්පාදනය කළ ඔබමයි
පෙනෙන දෑ සංලබන ඇසෙන සවන තක්ලබන අංග විකරණ වූ ජීවිතයක් ලබන යමක් කමක් හරියම්බ කරගෙන කාලයදලා ජීවත් වෙන සුදුසු ජීවිතයක් ලැබීම මේ සියල්ලට බලපාන ලද මූලිකම හේතුව කර්මයයි. ඒ කර්මය තුල තමයි ඔබට අද මේ ජීවිත පිළිබිඹුව ලැබෙලා තියෙන්නේ. ඔබ එදා නොමසරුව දන් දීපු, ඔබ එදා ගෞරවයෙන් බුදුබණ අසපු, ඔබ එදා ඉවසන්න බැරි තැන ඉවසපු පිනට තමයි අද මේ ලස්සන ජීවිතය ලැබෙලා තියෙන්නේ. එහෙම දකින්නවා විනා මේ ජීවිතයේ බොළඳ අදහස් වලින් දකින්න කල්පනා කළොත් ඒක පරිහානීය ලක්ෂණයක්. එනිසා මේ සම්මා දිට්ඨිය ඒ තරම්ම වටිනවා. මේ කියන කරුණු පසක් වෙනවා නම් ඔබට මේ කරුණු කෙරෙහි ඔබේ හදවතේ ආනන්දනීය හැඟීමක් ඇති වෙනවා නම් සත්‍ය නේද මේ ඇසෙන්නේ? ගෞතම බුදුරජාණන් වහන්සේගේ සිංහනාදය නේද මේ ඇසෙන්නේ? අපටත් අමා ධර්ම දැසෙනවා. මෙන්න මේ බඳු ප්‍රබෝධයක් හදවතේ ඇති වෙනවා නම් ඒක වාසනාවක්, ඒක මහා පුණ්‍යයක්. පිනක පහළ වීමක්, පුණ්‍ය විපාකයක පහළ වීමක්. එනිසා අන්න එහෙම කල්පනා කර කර මේ ජීවිතය සම්පහන්සණය කර ගන්නට ඕන. තමා විසින්ම මේ දේ දැන් සිද්ධ කර ගන්නට ඕන. තමන්ගේ ජීවිතයේ ඇති අගය වටිනාකම දකින්න දකින්න තමයි ප්‍රීති පස්සද්ධිය පහළ වෙන්නේ. ප්‍රීතිය පස්සද්ධිය නැති වෙලා ගියොත් පින්වතුනි සමාධි ප්‍රඥා උපදින්නේ නැහැ. දවසක් ධම්ම භණ්ඩාගාරික ආනන්ද ස්වාමීන් වහන්සේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ සිරිපා කමල් වන්දනා කරලා එකක් පසෙක වාඩි වෙලා දයත නලනේ තබාගෙන කිමත් ධානි බන්තේ කුසලානි සීලානි කිමානි සංසානී කියලා ප්‍රශ්නයක් ඇහුවා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ ඇයි මේ සිල් සමාදන් වෙන්න කියන්නේ ලෝ සතුන්ට? එයින් බලාපොරොත්තු වන්නේ කෙබඳු අර්ථයක්ද මට තෝරා වදාරන සේක්වායි ආරාධනා කළා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ සිරි මුල් මතලින් දේශනා කළා අවිප්පටිසාරානි සංසාරි කෝ ආනන්ද කුසලානි සීලානි. ආනන්ද මම මේ උතුම් ශික්ෂණ මාවත මේ සංයමය සංවරය ආචාර සීලී භාවය සිතක කයක වචනයක දමනය ශික්ෂා පද වශයෙන් ආරක්ෂා කරන ප්‍රාතිමෝක්ෂ සංවර සීලය ඉන්ද්‍රිය සංවර සීලය අනුදැන වදාරන්නේ මගේ ශ්‍රාවකයන්ගේ හදවත්වල සතුට ඇති කරන්නයි, විපිලිසර බව නැති කරන්නයි, එකඟ බව ඇති කරන්නයි, ඔවුන්ගේ ජීවිත සුවයෙන් පුරවන්නයි කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. එහෙනම් මතක තියාගන්නට බුදුරජාණන් වහන්සේ වදාළයන් සීල ස්කන්ධයක් මේනම් ඒ සීලය නිර්දේශ කළේ ඒ සීලය පනවා වදාළේ මාගේද ඔබගේද අපි හැමෝගේම ජීවිතවල දවසක ඇති වෙන්න පුළුවන් විපිලිසර භාවය නැති කරන්න. සිතක් විපිලිසර වුණාම පින්වතුනි ඒ විපිලිසර බව නැති කරන්න දයාබර මමටවත් බෑ, දයාබර පියාටවත් බෑ. කොච්චර ආදරණීයයන් ළඟ හිටියත් හදා නොගත්ත හිතක ඇතිවන කඩා වැටීම නම් වන්නට ලෙහෙසි වන්නේ නැහැ. හැබැයි මෙන්න මේ උතුම් ශික්ෂණ මාවතට අනුයාත ශ්‍රාවකෙක් වේනම් ගිහි වේවා පැවිදි වේවා ඒකාන්ත වශයෙන් එයාගේ ජීවිතේ විපිලිසර භාවයක් නම් ඇති වෙන්නේ නැහැ. ආනන්ද හිමියන් නැවත විමසා වදාළා ස්වාමීනි විපිලිසර භාවයක් නොවන්නට ඇයි මහන්දිවතුන් වහන්සේ අනුශාසනා කරන්නේ? ආනන්ද මේ ශ්‍රාවක හදවතේ පස්සද්ධිය ඇති කරන්නයි ප්‍රීතිය ඇති කරන්නයි මම එහෙම දේශනා කරන්නේ. එහෙනම් ඔබේ හදවත ප්‍රීතිමත් කරන්නට, ඔබේ හදවත පහන් කරන්නට, තෘෂ්ණියෙන් සතුටින් පුරවාලන්නයි මේ ශික්ෂණ මාවත, මේ මිහිරි අමා මාවත අනුදැන වදාළේ. නැවතත් ආනන්ද ස්වාමීන් වහන්සේ විමසුවා ඇයි ස්වාමීනි ජීවිතයකට සතුට, ඇයි ප්‍රීතියයි පස්සද්ධිය? ආන්නේ වෙලාවේ බුදුරජාණන් වහන්සේ වදාළා සුඛය පිණිසයි සැප වේදනාව පිණිසයි ඒ ප්‍රීති පස්සද්ධිය මම අනුදැන වදාළන්නේ. බලන්න පින්වතුනි අප සොයන සතුට, අප සොයන සුවය නොවිනස් වන විදියට ලබන්න ඒ බුදුරජාණන් වහන්සේ මේ මාව තනුදැන වදාළා. නැවතත් ආනන්ද ස්වාමීන් වහන්සේ විමසා වදාළා ඇයි ස්වාමීනි සැප වේදනා මේ සබ්බයනට සැපය ඕමන ආනන්ද සමාධිය පිණිස සුඛිනෝ චිත්තං සමාධියති ආනන්ද. ආනන්ද සැපවත් වූ කයක් ඇති කෙනාගේ හිත සමාධිමත් වෙනවා. එහෙනම් මේ ගත සැපවත් කරන්න, මිහිරි පහස උපදවන්න, කුසල ප්‍රීතිය හදවතේ ජනනය කරන්නයි මේ උතුම්ම උතුම් මාවත හඳුන්වා වදාළේ, දේශනා කොට වදාළේ.
ඒ සමාධිය ඇති වෙච්චදා යථා භූත ඥාන දර්ශනය හදවතක පහළ වෙනවා. යථා භූත ඥාන දර්ශනයෙන් තමයි සත්‍ය පසක් කොට අවබෝධ කරගන්නේ. ඒ උදෙසා පින්වතුනි අපි යොහුසුළුම කටයුතු කරන්න ඕන. අපි මෙහෙම එකට ජීවත් වුණාට කාලය ඉඳලා වෙන් වෙලා යනදාට තනි වෙලා වෙන් වෙලා යනකොට ආය මනස ලෝකෙට එන්න නැබෙයිද? පින්තස් කරපු කෙනෙකුට ධර්මයේ හැසිරෙච්ච කෙනෙකුට ඒ අවස්ථාව ලැබෙනවා. හැබැයි ඉතාම කලාතුරකින් බොහොම විරල ලෙස බොහොම දුර්ලභ ලෙසයි ඒ අවස්ථාව ලැබෙන්නේ. එනිසා අප ඉදිරියේ ඇති සෑම අභියෝගයක් කුමක්ද? මේ ජීවිතයෙන් ගනි ගැනීම. මරණයට මුහුණ දීලා මරණාසන්න මොහොතේදී සිත වික්ෂිප්ත වෙන්නට නොදී අවම වශයෙන් සුගතියකට එතනින් මෙහා පැත්තේ පුළුවන් නම් යටත් පිරිසෙන් සෝතාපන්න වෙන්නවා. මේ ජීවිතය තුළ යම් කිසි කෙනෙක් පුහුණු වෙනවා නම් අන්න ඒකට තමයි අපේ මුළු ජීවිතයම නමුත් දෙපාර නොසිතා කැප කරන්නට ඕන. නමුත් එහෙම ජීවිත කැප වෙනවද කියලා ඔබම විමසා බලන්න. ඔබම ඒ ගැන නුවණින් විමසන්න. මේක බොහොම ස්වාධීනව බොහොම නිදහසේ විමසන ධර්මයක්. මේක කාටවත් බලයෙන් කියා දෙන්න පුළුවන් ඉගැන්වීමකුත් නෙමෙයි. ගෞරවයෙන් අසා උවමනාවෙන් ජීවිතයට ගලපා සැනසෙලි විඳින ධමයක්මයි බුදුරජාණන් වහන්සේගේ ධර්මය. එනිසා පින්වත්නි මේ ඔබ අප්‍රමාදී විය යුතුම කාලයයි. මේ ඔබ ශ්‍රද්ධාව දියුණු කළ යුතුම කාලයයි. මේ ඔබ සීලය දියුණු කළ යුතුම කාලයයි. මේ ඔබ මේ දෑතින් දන් දිය යුතුම කාලයයි. ඔබ වෙනුවෙන් වෙන කෙනෙක් වෙනුවෙන් නෙමෙයි ඔබේම මතු සැනසෙල්ල වෙනුවෙන් මේ ජීවිතය දුකක් පීඩාවක් වේදනාවක් වින්දනම් එබඳු දුක් වේදනා මතු යලි නොවන්නට මේ ජීවිතයේ ධර්මයේ හැසිරීම යුතුයි. ඒ වගේම දුගතියක නොවැටෙන්නට ධර්මයේ හැසිරීම යුතුයි. සසර දුක නිමා කරන්නට ඒකාන්තයෙන් ධර්මයේ හැසිරීම යුතුයි. එනිසා මේ බඳු වැඩසටහන් සම්විධානයේ වීම බොහෝම වටිනවා. ලෝකෙ කොතනක ජීවත් වුණත් අපි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ. අපි සැනසෙන්නේ මේ අමා ධර්මයෙන්. ලෝකෙ කොතනක ගියත් ඒ ධර්මයේ සැනසීම අපට තියෙනවා. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් වැඩියා කිව්වට ඒ ශ්‍රී ශරීරයේ ධාතුන් වහන්සේලා මේ අනන්ත සක්වල අදත් වැඩ සිටිනවා. ඒ බුදුරජාණන් වහන්සේගේ සුවඳ හමන සිරි මුව මණ්ඩලින් මතුමිච්චාමා ධර්මය අද අපට ඇසෙනවා. එහෙනම් ඒ භාග්‍යවතුන් වහන්සේ පිරිනිවන් වැඩියා කියලා හිතලා පසුනොතැවී අප මේ ධර්මයේ හැසිරෙන්නට යොහුසුළු වෙන්න ඕන, උද්‍යෝගිමත් වෙන්න ඕන, හිත සම්පහන්සලේ කරන්න ඕන. ඉතින් පින්වතුනි, ඒ දුර සංසාරේ බුදුරජාණන් වහන්සේගේ ජීවිතයට මොන තරම් අභියෝග ආවද, හඳන්නට බැලපෙන්නට කරුණු කොච්චර ආවද? එක ජීවිතයක අපේ මහා බෝසතාණන් වහන්සේට හිටියා බොහොම උරුමූටි පුත්‍ර රතනයක්. ඒ පුතා හරිම කීකරුයි, බොහොම උරුමූටි, තාත්තගේ හිත කවදාවත් ඉඳලා නැහැ. නමුත් තාත්තයි පුතයි දෙන්නම දවසක් දා කුඹුරේ ගොයම් වැඩ කර කර ඉන්න වෙලාවක පුතාට සර්පෙන් දෂ්ට කළා. දෂ්ට කරපු මොහොතේදීම ඒ පුතා ජීවිතක්ෂයටපත් වුණා. ආන්නේ වෙලාවේ මහා බෝසත් උතුමන් වහන්සේ කල්පනා කළා, උපන් සියලු මිනිසුන් මැරිලා යනවා. අද මගේ පුතත් නොසිතූ නොපැතූ මොහොතක ජීවිතෙන් සමුගෙන ගියා. කම්පා වෙලා පලක් වෙන්නේ නැහැ. හිත හදාගන්න ඕන. මතු සංසාරේ මිනිසුන්ට මේ වගේ දුක් එන්න පුළුවන්. අන්නේ දුක නැති කරන්න මම අද නොහඳා ඉන්න ඕන. අදිෂ්ඨානවත්ව මේ අවස්ථාවට මුහුණ දීලා මම මේ දුක අවබෝධ කරගන්න ඕන කියලා අන්නේම හිතලා එකම කඳුලක්වත් හලන්නේ නැතිව දරු සෙනෙහස නැති නිසා නෙමෙයි. දරු සෙනෙහස උපරිමයෙන් හදවතේ තියෙනවා. එකම කඳුලක්වත් හලන්නේ නැතිව අදිස්ථාන පාරමිතාව දියුණු කළා. එහෙම දියුණු කරලා ලෞතර බුදු වෙනකම්ම නොහඳා නොවැළපී එන ගමන හඳුනාගත්තා. එදා භාග්‍යවතුන් වහන්සේ බෝසත් අවදීයේ හඳන්නට වැළපෙන්නට අද අපට නොහඳන නොවැළපෙන මේ මාවත ලැබෙන්නේ නැහැ පින්වතුනි. එනිසා මහා බෝසතාණන් වහන්සේ දරන්න බැරි දුක් හදවතේ දරාගත්තා. අපට නම් හිතන්න බෑ. කලාපු රජතුමා කියන්නේ බොහොම සාහසික රජවරයෙක්. ඒ කාලේ අප මහා බෝසතාණන් වහන්සේ ශාන්තිවාදී තාපසතුමා. ඒ ශාන්තිවාදී මහා තාපසතුමා මොනතරම් ඉවසවාද කියලා ඔබ අහලා තියෙනවා. නිරපරාධී කිසිම වැරැද්දක් නැතිව
යුක්ති ධර්මයේ පැත්තකට බඳාලා අතිශයින් අසාධාරණ ලෙස කිසිම වරදක් නැති පිරිසිදු සිල් නැති කරුණාව හදවතේ ඇති මුදිතා දයාව උපරිමයකින් නැති ඒ මහා රජතුමා ඒ මහා තාපසතුමා නැත්තම් බෝසතාණන් වහන්සේ ඝාතනය කරන්නට තරම් ඒ නපුරු රජතුමා සැහැසි වුණා. බම් මත කපා දාන්නේ දකුණු මත කපා ඉවත් කරන්නේ දෙපය කපා ඉවත් කරන්නේ කාටද පුළුවන්? සිනහමස මොණින් දයාබර අම්ම කෙනෙක් එකම පුතාගේ මුහුණ දිහා ආදරයෙන් බලනවා වගේ බලන්න. එහෙම පුළුවන් වුණා නම් මේ මානව වංශ කතාවේ අපමහා බෝසතාණන් වහන්සේට විතරයි එහෙම පුළුවන් වුණේ. එදා ශාන්තිවාදී තාපසතුමා එහෙමයි කලාබු රජතුමාගේ මුහුණ දෙස බැලුවේ. මහරජුනි, ඔබ මට කොච්චර වද දුන්නා, කොච්චර හිංසා කළා, මා ඔබට වෛර කරන්නේ නැහැ, වෛර නොකිරීමම මට බාරයි. ඔබ මගේ ජීවිතේ නැති කළා, ඔබ සුවපත් වේවා. තනියම නෙමෙයි, ඔබේ ඥාතීන් දරුවන් හිතවතුන් සමගම ඔබ සුවපත් වේවා කියලා අවංකවම ප්‍රාර්ථනා කළා. බලන්න පුදුමයි නේද? අන්නේබඳු කරුණාව, අන්නේබඳු ක්ෂාන්තියක් ලොවට පෙන්වා වදාළයි. ශාන්ති පාරමිතාවල මස්තක ප්‍රාප්ත කරේ. එදා ඈත කාලයේ අප මහ බෝසතාණන් වහන්සේ වානර රජෙක් ලෙස මේ මහ පොළවේ ඉපදුණා. තමන්ගේ පිරිස 80,000ක් ඉන්නවා. රජතුමාගේ රාජ පුරුෂයන් ඒ වානරයන් ඔක්කොටම බිඳලා ඝාතනය කරන්නයි සැලසුම් කරලා තිබුණේ. වේලක් තුන ගියේ ගැට ගහගෙන අබගසේ එල්ලෙන කොහොමද අපේ මහා බෝසත් වානර රජතුමා ජීවිතේ අතහැරපු හැටි? මුළු වානර මුළුවකට ජීවිතය දන් දුන්නා. 80,000 තම පිරිස බේරාගෙන අවසානයේ තමන්ගේ තුනටියේ පරාලයට බිඳිලා බොහෝම වේදනාවෙන් කලුරිය කරන මොහොතේ තිරිසංගත සතෙක් වුණත් පින්වතුනි, පුදුම මෛත්‍රියකින් වෛරයක් නැතුව දෑස පියාගත්තේ රජතුමාටත් බලපදයක් කියලා. රජතුමා පුදුමයට පත් වුණා. මෙහෙම සත්වයෝ මේ තිරිසන් ලෝකේ ඉන්නවනේ, මනුස්ස ලෝකෙවත් මෙහෙම මිනිස්සු නැහැ. ඒ මහා රජතුමා ඒ වානර රජතුමාගේ ශ්‍රී ශරීරය ආධානය කරන චෛත්‍යයක් හැදුව බරණැස් නගරේ බොහෝ කාලයක් මිනිස්සු වන්දනා කළා. වානරේ වෙලා එහෙම පුදුම ආකාරයකින් මේ ලෝකෙ මිනිසුන්ට ආදර්ශ සැපෙව්වා මහා බෝසතාණන් වහන්සේ. එක ජීවිතයක රූරු නම් වූ මුව රජතුමා වෙලා ඉපදිච්ච ජීවිතේ අසරණයේ ගඟේ ගසාගෙන යන මොහොතක ඔහුගේ ජීවිතය බේරා දීලා ඒ මුව රජතුමා පුදුම විදියට ඔහුට පිහිට වුණා. අවසානයේ ඔහු නිසාම පුදුම විදියෙන් ජීවිත තර්ජනයක් පැමිණුණා. නමුත් ඒ මුව රජතුමා බොහෝම අදිෂ්ඨානයෙන් යුක්තව සත්‍යයේම පිහිටලා ධර්මයේම පිහිටලා මිනිසෙකුට නැති ගුණ තිරිසන් ලෝකයේ අනුවදේ ඇති කරගෙන ඒ උතුම් අවස්ථාව ජයගත්තා. මේ මුළු ලෝකයකට ප්‍රඥාවේ මහිමය කියා දුන්නා, කරුණාවේ මහිමය කියා දුන්නා, දයාවේ මහිමය කියා දුන්නා, අනුකම්පාවේ මහිමය කියා දුන්නා. පින්වතුනි, අප්‍රමාදීව ඔබ ඒ දයා අනුකම්පා ගුණ ඔබේ හදවතේ පිහිටුවන්න. ගෞතම බුදුරජාණන් වහන්සේට කළ හැකි උත්තම පූජාව වන්නේ ඒ උදාර ගුණ ඔබේ හදවතේ පිහිටුවීමමයි. වෙන ක්‍රමයකින් ඒ බුදු සිරිපා පුදනලා තියෙන එකට වඩා මේ උතුම් උදාර ගුණ හදවතේ ගැඹුරුම තැනක පිහිටා ඒ සම්බුද්ධ චරිතයේ දෙස බල බලා සැනසෙන්න ඇතිනම් අපි මොනතරම් පින්වත් මිනිසු බවට පත් වෙයිද? එහෙව් බීසුණු සසර ගමනක මේ මහා භද්‍ර කල්පයේම මීට අවුරුදු 57 කෝටි 60 ලක්ෂයකට යහපත් යුගයක උතුරු භාරතේ රජවරයෙක් පහළ වුණා. ඒ රජතුමා තමයි නමින් වෙස්සන්තර. ඉපදිලා අවුරුදු 7ක් 8ක් යනකොට බද්ධ පරියන්කේ ඇඳගොඩ පරියන්කයක් බැඳගෙන කල්පනා කළා, කවුරු වරි මගේ දෑස ඉල්ලගෙන එනවා නම්, දෑස දන් දෙන්න ලැබෙනවා නම්, කවුරු වරි මගේ ශරීරයේ ලේ ඉල්ලගෙන එනවා නම්, ලේ දන් දෙන්න ලැබෙනවා නම්, අඟපසඟ ඉල්ලගෙන එනවා නම්, දන් දෙන්න ලැබෙනවා නම්, කවුරු හරි මට ඇවිල්ලා කියනවා නම් මට දාසෙක් නෑ, දාසෙක් වෙන්න ඔබ කියලා, මට ඒ අවස්ථාව කවද්ද ලැබෙන්නේ කියලා මේ රජ කුමරු කල්පනා කළා. හරි පුදුමයි පින්වතුනි, මහා බෝසත් චින්තනය. ආන්නේ වෙස්සන්තර කුමාරයා තමාට ලැබිච්ච ඇලියතුන් දන් දීලා ඒ උතුම් ජයතුරා පුරයේ සප්ත සතික මහා දානයක් දීලා රටවාසීන් කිපිලා උරණ වෙලා
රජතුමා එළවා දාන්න කල්පනා කළ වංකගිරි වනයට. නමුත් ඒ යන ගමනේ බබා පුදුම මෛත්‍රියකින් එකම රටවාසිය කෙරෙහිලු වෛරයක් නැතිව පුදුමාකාර ඉවසීමකින් දයාබර දරු දෙදෙන ආදරණීය ස්වාමි දේවිය සමඟ පාළු අඳුරු වනයකට ගියේ සතුට පිළිලා රජකමක් ලබන්න යනවා වගේ. ඒ යන ගමනේ තිබුණ අන්තිම දේ දන් දීලා කිසිදාක මහ පොළවේ උමුතුරුණක් නැතිව ස්පර්ශ නොකරපු පා ඒ වැලි සහිත කටු ඉති සහිත මහ පොළවේ ස්පර්ශ කරමින් මහා වනයකට ගිහිල්ලා නව මාසයක් දුක් විඳපු බව සත්‍යයි. ඒ මොහොතේ Tamante හිටපු ඇස් දෙක වගේ දරු දෙදෙන දන් දුන් බව ඇත්තක්මයි. ආදරණීය හදවතවන් මද්රී දේවිය දන් දුන් බව ඇත්තක්මයි. ඒ පරිත්‍යාගීනේ උහුලන්න බැරුව මේ මහා පොළොව කම්පා වූ බව ඇත්තක්මයි. ඒ දාන පාරමිතාව සත්‍යක්‍රියා කරද්දී බුද්ධකයා පින්බිමේදීදා මහා පොළොව කම්පා වෙලා සාක්ෂි දුන් බව ඇත්තක්මයි. එහෙම මේ ඉතිහාසයක් මේ පින්වතුනි අපි ස්මරණය කරන්නේ බුදු කෙනෙකුගේ ඉතිහාසයේ වරුණාව පොදුම සහගතයි. සාමාන්‍ය මිනිසුන්ට මේ කියන දේ නොහෙතෙන්න පුළුවන්. එහෙමත් වෙන්න පුළුවන්ද කියලා කුකුස් ඇති වෙන්න පුළුවන්. ඒ අසද්ධාව අඥාන භාවයේ ඒ ඇති වෙන්නේ මෝහයයි. මෝහාන්ධකාරේ නැති වෙච්චදා පිනති මිනිසුන්ගේ ජීවිත පුවත් දැනෙන්න ගන්නවා. මහා ආනුභාව සම්පන්න මිනිසුන්ගේ ජීවිත ගමන දැනෙන්න පටන් ගන්නවා. එනිසා ඒ බුදුරජාණන් වහන්සේ ආශ්චර්යමත් උත්තමේ ඒක පුංගලෝ භික්කවේ ලෝකේ උපංචමානෝ උපංජති අධ්‍යාත්ම මනස්සෝ. මහණෙනි මේ ලෝකයට එකම එක උතුමෙක් පහළ වෙනවා ආශ්චර්යමත් උතුමන් වහන්සේ නමක්. අදුතිය අසහාය වප්පටිමු අප්පටි සමෝ. සමාන කරන්න කෙනෙක් නෑ, තරඟ කරන්න කෙනෙක් නෑ. පිළිමයකින්වත් කිසියම් වූ චිත්‍රසිල්පයෙකුට හෝ සිද්ධ විද්‍යාධරයෙකුට හෝ දෙවියෙකුට බ්‍රහ්මයෙකුටවත් මෙන්න මෙහෙමයි බුදුරජාණන් වහන්සේ කියා මම සිතුවම් ගත කළා පෙන්වන්න බෑ. ඒ තරම් අප්‍රතිම ජීවිතයක් ලබා උපදින්නේ අර මහා පාරමී ශක්තිය නිසා. පින්වතුනි පාරමිතා කියන්නේ යම් ගුණයක ඉහළම තැනට ඒ ගුණය දියුණු කිරීම. වරක් දෙවරක් තුන්වරක් නෙමෙයි, අනන්ත වාරයන් අනන්ත සංසාරේ අනේකාකාරයෙන් මහා පාරමී ධර්ම සම්පාදනය කළා. එහි පාරමී ගමනකින් වැඩපු හැටි තමයි අපි මේ බොහෝම ගෞරවය හා මිශ්‍රව සිහිපත් කරන්නේ. ඒව වැඩම කළා තමයි පින්වතුනි අවුරුදු 50 කෝටි 60 ලක්ෂයක් තුසිත දිව්‍ය ලෝකේ කල්ගෙවල මීට අවුරුදු 2500කට එහා පැත්තේ යුගයක උතුරු දඹදිව රාජ පූජිත කුලය වූ ඒ සුද්ධෝදන මහ රජතුමා විරාජ වංශයේ ලොව පින් ඇතිම අම්මගේ කුසේ මායා දේවියගේ කුසට වැඩම කළේ හරියට මැසන පොන් පොහෝ දවසක. ඒ පාරමි බලය උහුලාගත නොහැකි පොළොව ගොගුරා කම්පා වුණා. මහ බෝසතාණන් වහන්සේ මිනිස් පුරයට බැලියා කියන ඒ උතුම් අභිමානී මේ මහ පොළොව සැමරුවේ මහ පොළොවේ හැම තැනම මල් පිපෙනවා. ශ්‍රද්ධාව නැති කෙනෙකුට හිතෙන්න පුළුවන් පොළොවක් පලා කෙසේ නම් මල් පිපෙන්නද කියලා. බුදු බලය නොහඳුනන අයට එහෙම හිතුණට ඒ බුදුරජාණන් වහන්සේ දැකපු අම්මලා දැකපු තාත්තලා තමන්ගේ ආදරණීය දුවට පුතාට බුදුරජාණන් වහන්සේ හඳුන්වලා දුන්නේ කොහොමද? පදුමන් යථා කෝක නදන් සුගන්ධා පාතෝ සියා පුල්ල මමේත ගන්ධා අංගී රසං පස්ස විරෝචමානං සුරියෝව ඕභාසය මන්තලිකේ. අන්න බලන්න පුතා බුදුරජාණන් වහන්සේ ධර්මාසනේ වැඩ සිටිනවා. උදෑසන කාලේ විකසිත රප්පියුමක් යනි කිසිදා මුකුලිත නොවී සුවඳ විහිදුව විහිදුවා බබලනවා වගේ අපේ බුදුරජාණන් වහන්සේ අර වැඩ ඉන්නේ කියලයි ඒ අම්මලා ඒ තාත්තලා පුංචි දූල පුතාලට බුදුරජාණන් වහන්සේගේ සිරිපා වන්දනා කරන්නේ. එහෙමයි බුද්ධ ජීවිතයේ ලස්සන සොඳුරු සෝභමානත්වේ. එහෙම බුදු උපතක් තමයි මේ මහා පොළොවේ ලෙසින් සිද්ධ වුනේ. දස මාසයක් ඇවෑමෙන් ලුම්බිනී සාල වනෝද්‍යානයට වඩිනකොට අනන්ත සක්වල දෙවිවරු බ්‍රහ්ම රාජවරු මේ සක්වලට එකතු වෙලා බෝසත් පුතෙකු පිළිගන්නට දෑසින් දකින්නට ඒ සිරිපා කමල් වන්දනා කරන්නට
අන්නේම මොහතක තමයි පින්ඇති මායා දේවිය ලුම්බිනි සාල වන උද්‍යානයේ සිරි නරඹන්න වැඩම කළේ. මහා පොළොව ගුගුරා කම්පා වෙද්දී අහසින් මල් වරුසා වැටෙන්නේ, දෙවිවරුන් සාදුකාර දෙන්නේ, පසඟතුරු ගෝසා දිගන්තයෙන් පැතිරෙද්දී සියොත් කළ මහා පොළොවට බැහැලා නාද කරන්නේ, ශාන්ත අමාමද පවනෙල්ලක් හමද්දී ඒ බුදුරජාණන් වහන්සේ මහා සත්මෝසත් උතුමෙකු ලෙස මේ මහා පොළොවට වඩින්නේ. අන්න ඒ බඳු පෙරහර මත මේ සියල්ලක් මේ මහා පොළොවේ සිද්ධ වුණා සත්‍යයි. අදහා ගන්නට ඔබේ ශාස්ත්‍රෝන් වහන්සේගෙන් බලය, අදහා ගන්නට ඔබ වඳින බුදුරජාණන් වහන්සේගේ ගුණය, පුණ්‍ය මහිමය, ඒ භාග්‍යවතුන් වහන්සේගේ පුණ්‍ය මහිමය, පුණ්‍ය තේජස අසමයි අසමානයි පින්වතුනි. ඒ භාග්‍යවතුන් වහන්සේගේ තියෙන සීල තේජස, පාරමී තේජස, ඥාන තේජස විසාරද බබක්. ඒ සියල්ල පිළිබිඹු කරමින් තමයි මේ මහා පොළොවට බැදී ඒ මහා සද්බෝසත් උතුමන් වහන්සේ වඩින වෙලාවේ ඒ සිරිපා කමල් පිළිගන්නට වැඩම කළේ රහත් වූ බ්‍රහ්ම රාජව රන් දැලක් අරගෙන. මහා සද්බෝසත් උතුමාණන් මේ රන් දැලේ සිරිපා පීඨ වඩසේකවා මුළු තුන් ලෝකයකට පීඨ වෙන්න වඩින උතුමන් වහන්සේට අපේ නමස්කාරය වේවා කියලා වන්දනා කළේ මහා රහත් බ්‍රහ්ම රාජව. එලෙසින් පිළි අරගෙන තමයි දෙවිවරුන්ගේ අතින් මිනිසුන්ගේ අතින් ඒ මොල කැටි සිරිපා මේ මහා පොළොවට දිගුනේ. පින්වත්නි, අපි අද දෑත නළලේ තබා වන්දනා කරන ඒ සිරිපා මහා පොළොවේ ඉස්සෙල්ලාම පහළ වෙනකොට මේ මිහි මත පලාගෙන රත් වූ පිපිලාවසන් ඒ මොල කැටි සිරිපා සංසාර ගමනේ බුදු පසේ බුදු මහරහත් උතුම දුටු දුටු මානේ දනිස් දෙකෙන් ඇවිදගෙන ගිහිල්ලා නලල්තලේ මිමෝබ දණ්ඩවත් නමස්කාරයෙන් බැඳපුදා උතුම් උපස්ථාන කරපු පිනට රන් කැස් මිහිදෙන සිරිපා පිළිගන්න එහෙමයි මේ මහා පොළොව සරසුනේ. හැබැයි එහෙම මිනිස්සු අද ලෝකේ දකින්නට නැහැ. අපිට පේන්නේ මල මුත්‍රා ගොඩේ උපදින දරුවෝ, හැඬුණු කඳුලෙන් උපදින දරුවෝ, නොයේ විකලතාවල උපදින දරුවෝ, මවටද වේදනා දෙමින්, තාත්තටද වේදනා දෙමින්, හැමෝටම වේදනා දෙමින් උපදින දරුවන් පෙනෙන ලෝකෙ මිනිස්සු මේ කියන කතාව විශ්වාස කරන්නට අකමැති වීම පුදුම නැහැ. නමුත් බුදුරජාණන් වහන්සේ අපේ අපට සැනසීම ලබා දුන් බුදුරජාණන් වහන්සේ ඒ අමා ධර්මයේ මොහොතක් වූ හික්මිත ශ්‍රාවකයෙකුට ඒ ස්වාක්ඛාත බව අත්විඳින්න ලැබෙනකොට ඒ ආශ්චර්යමත් බුදු සිරිතයාට මිහිරක් වෙනවා. එලෙසින් මේ මහ පොළොවට වැඩම කරන බලන්න මේ ලෝකේ කවුද උපන් මොහොතේ ඇවිදගෙන ගිය පින්වතුනි, කවුරු ගැනද ඔබ එහෙම අහලා තියෙන්නේ? එකම එක උතුමන් වහන්සේ සම්පති ජාතෝ සාරිපුත්ත බෝධිසත්වෝ මහා ආසාරිපුත්ත උපන් ඇසිල්ලේම බෝසතාණන් වහන්සේ තමන්ගේම සිරිපාවලින් මහා පොළොවේ පිහිටා උතුරු දිසාව බලා වඩිනවාමයි කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. එහෙම වැඩම කරලා සිංහනාදයක් කරනවාමයි ආසමින් වාචන් නිච්ඡාරේති ඒ සිංහනාදය සිද්ධ කරනවාමයි කියලා දේශනා කළා. ඇත්තමයි වෙසක් පුන් බොහෝ දවසක උදෑසන කාලේ අනන්ත සක්වලට ඇසෙන්නට මම තමයි ලෝකේ එකම අගරදුන් කියලා ඒ මහ බෝසතාණන් වහන්සේ සිංහනාදයක් කළා. දෙවි මිනිසු සාදුකාරණෙන් වෛ ප්‍රතිඥාව පිළිගත්තා. ඉන් අනතුරුව ඒ මහා බෝසත් උතුමන් වහන්සේ අවුරුදු 29ක් රාජ සුකුමාල ජීවිතයක් ගත කළා රජමැදුරක. මේ මානව වංශ කතාවේ වැඩිපුරම සැප ලැබූ ඒ අසිරිමත් රජකුමරු තමයි ලස්සනම රජකුමරු, පිඤ්ඤතිම රජකුමරු, සිරිපා පෙවුම් වලින් රැස් විහිදෙද්දී, අභිනීව නෙතුසංගලෙන් කැලුම් මඩුළු විහිදෙද්දී, සිරි මුව මඩල විවර වෙන පමාවට සුදු බුදු රැස් විහිදෙද්දී තමයි රජකුමරෙකු ලෙස රජමැදුරේ කල් දෙවි දෙවියන්ගේ බ්‍රහ්මයන්ගේ නෙමෙයි වැදූ මාතාවගේ වැඳුම් ලැබුවා. ඒ වගේම ජාතකද ඒ පියතුමාගේ වැඳුම් ලැබුණා. ඒ දෙසින් අම්මගේ තාත්තගේ උපන්දා පතන් වැඳුම් ලැබූ මහා මුනිවරේ ඔබේ මගේ වැඳුම් ලබන එක පින්වතුනි බුදුමයක් නෙමෙයි,
දෙවිවරු වඳින එක පුදුමයක් නෙමෙයි. අන්නේම අසිරිමත් බුදු උපත අභියස අපි මේ ඉන්නේ. ඒකයි අප්‍රමාදී වෙන්න කියන්නේ. ඒකයි මේ බණ අසන්න කියන්නේ. ඒකයි ඔබේ ජීවිතේ දැන් සමසා ගන්න කියන්නේ. ගිලිහිලා ගියොත් මේ අවස්ථාව කවුරු නම් මේ සත්‍ය කියා දෙන්නද? කවුරු නම් මේ කඳුල ඉදිරියේ ඒ කඳුල පිසදමන් ඉදිරිපත් වෙන්නද? කොච්චරවත් බොළඳ වචන කියන උදවිය ලෝකෙ බහුලයි. කොච්චරවත් මේ හිත වික්ෂිප්ත කරන විසම නරක නපුරු අදහස් ඉදිරිපත් කරන ඇත්ත ලෝකෙ හැමදාම සුලභයි. මිත්‍යා දෘෂ්ටිය නම් ලාබිට තියෙනවා ලෝකෙ ඕනම රටක. ඒ වගේ යුගයකට ඒ වගේ තැනකට ඔබ වැටුණොත් කවුරු නම් ඔබව බේරගන්නද? කවුරු නම් ඔබේ ලොකට පිහිට වෙන්නද? හිතන්න පින්වතුනි, ත්‍රිසං ලෝකෙට කෙනෙක් වැටුණොත් බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහණෙනි ගැළවීමක් පේන තෙක් මානික නැහැ කියලා. ත්‍රිසං ලෝකෙ වැටිච්ච කෙනෙක් සුගතියට එනවා කියන එක ඒ තරම්ම විරහයි. එතකොට ත්‍රිසං ලෝකෙමයි බහුල, ප්‍රේත ලෝකෙමයි වැඩි, නිරය සත්වයන්මයි වැඩි. එහෙම සතර අපාය අභියසයි. අපි අද යම් ලාමක සිනාවකෙන් සිනහ වෙනවා නම් සිනහ වෙන්නේ ඇත්තටම අව්‍යාජ සිනහව නංවන්න පුළුවන් මේ ලෝකේ එකම කෙනාටයි යකත් පිරිසයි. ඒ තමයි සෝතාපන්න කෙනා. සෝතාපන්න වෙච්ච කෙනෙක් විතරමයි සතර අපායෙන් නිදහස් වෙන්නේ. අනිත් හැමෝම සතර අපායේ අභිමුව තමයි. රංගන රැඟුම් නටන නැටුම් වයන බැයුම ඔක්කොම තියාගෙන මේ ලාමක කාමයන් වෙනුවෙන් ජීවිත නාස්ති කරගන්නේ. දිවට දැනෙන රසයක් වෙනුවෙන්, ඇසට ලැබෙන රූප රසයක් වෙනුවෙන්, මේ කුණු මස් බැදන්නට දැනෙන කාම සුවයක් වෙනුවෙන් කොච්චරනම් ලෝකෙ මිනිසු පුරවදනවද? මිනිසු හිතන්නේ ජීවිතේ රසය එච්චරයි කියලා. උපන් මිනිසා කොහොම හරි මොන හරි දෙයක් ඉගෙනගෙන ගෙයක් දොරක් මහමෙදුරක් හදාගෙන ධනය සම්පත් ටිකක් එකතු කරගෙන කල් ගෙවීමම ජීවිතේ හරය කරගෙනයි ලෝකෙ මිනිස් ලෝකෙ අති බහුතරයක් ජීවත් වෙන්නේ. එතකොට එහෙම ලෝකයක එහෙම මිනිසුන්ට බුදු කෙනෙකුගේ පහළ වීමෙන් මේ ලැබෙන සාඩම්බරය, මේ ලැබෙන අභිමානයත් ලැබෙන්නේ බොහෝම සුළු පිරිසකට. කෝටි 7800ක් ජනකාය අතරින් පින්වතුනි, අපි කී දෙනයිද බුදුරජාණන් වහන්සේගේ සරණ ලබාගෙන ඉන්නේ? අපි කී දෙනයිද ධර්මයේ පිහිට ලබාගෙන ඉන්නේ? එනිසා තමන්ගේ ජීවිතයේ අගය වටිනාකම නැවත නැවත දැක දැක මේ අසිරිමත් බුදු උපතෙන් සනසෙන්න ඕන. එලෙසින් පහළ වෙලා රජ කුමාරයෙකු ලෙස ලොව අග්‍රම කුලේ, උතුම්ම කුලේ, අසම සම කුලේ මොනම අඩු වෙලාද කියලා හිතන්න. මොනම නැති වෙලාද, රූපේ අවලස්සන වෙලාද, කටහඬ අමීරි වෙලාද, යශෝදරාව අවලස්සන නිසාද, රාජ්‍ය මදි නිසාද ලැබෙන්න තිබුණේ චක්‍රවර්ති රජකම? චක්‍රවර්ති රජකම් කරන රජවරු අද ලෝකේ නැහැ. චක්‍රවර්ති රජතුමාට පුළුවන් ජම්බුද්වීපේ උතුරු පුර දිවයින පූර්වි දේහය අපරග යානු කියන මේ මුළු චාතුරු මහා දිවයිනටම එකම රජු වෙන්න කැමති නම් මේ චක්‍ර රතනේ ආනුභාවයෙන් දෙව්ලොවට අනසක පතුරවන්න. එහෙම රජ කෙනෙක් වීමේ වරම ලැබිලා තිබුණා ඒ සිදුවත් උතුමන්ට. නමුත් ඒ සිදුවත් කුමාරයා කල්පනා කළා, බලන්න මේ ලෝකෙ මිනිස්සු ඉපදෙනවා, ජරාවට පත් වෙනවා, මැරිලා යනවා. රූ රජිනියන්සේ ලෝකේ ඉන්න කුමාරිකාව අවසානයේ අබල දුබල වෙලා බැහැරිලා වියනිලා මැරිලා යනවා. මහරජ කුමාරවරු රූපයෙන් ඉහළින්ම තැන ඉන්න අය අන්තිමට දුර්වර්ණ වෙලා විවර්ණ වෙලා බැහැරිලා යනවා. ලස්සන කළු කෙස් ඉදිලා දුර්වර්ණ වෙනවා. ලස්සන දිදුලන හැම රැලි වැටෙලා විරූප වෙනවා. දිමුතු දසන් එළවිලා ගලගෙන හටෙනවා. මස් වැදලි එහෙම්මම එල්ලා හැලෙනවා. සෙමසොටු මල මුත්‍රා ගොඩේ විශාල පිරිසක් ජීවිතවලින් සමගන්නවා. උපන් මිනිසාට ඛේදයක්, සෝකාන්තයක්, විලාපයක්. අහෝ මේ සත්වයන්ට මම කොහොමද විමුක්තියක් ලබා දෙන්නේ? දුර ඈත සංසාරේ සාගර මෙරළේ මෞතුමිය කරපිට තබා ඇයට ජීවිතය ලබා දී පිහිටෝබ පැතුම අද සපන වෙනවා. මහසත් සිද්ධාර්ථ උතුමන් මහන්සේ අන්නේ කල්පනා වේදී වාසය කරන්නේ. ඒ උතුම් ඥානීය මූකුරා ගියා රජමැදුරෙන් සමුගෙන යන්න කල්පනා කළා. වෙසක් පුන් පොහෝ දවසක ලොවුතුරා බුදු වෙන්නට පාරමිතාව සම්පූර්ණ වෙලා ඇසල සඳ නැග ආ රාත්‍රියක යශෝදරාවට දැනුම් නොදී ආදරණීයන් කාටත් නොකියා ඒ හැම ආදරණීය කෙනෙක්ම සදා කාලයට දුකින් අතමුදවන්නට විමුක්ති මඟ සොයා ගන්නවා කියන පිවිතුරු පැතුමින් රජමැදුරින් සඳරු තලයෙන් මහ පොළොවට බැහැලා මේ අසිරිමත් රජකුමරු
නිම්ම ගියා ඒක මහා විනිෂ්ක්‍රමණයයි සත්ව වංශයක් වෙනුමින් මිනිසුන් පමණක් නෙමෙයි දෙවියන් බඹුන් සහිත ලෝකයේ වෙනුමින් ඒ මහා විනිෂ්ක්‍රමණය ලෙසින් සිද්ධ වුණා සත්‍යයි එලෙසින් වැඩම කරන මහා බෝසතාණන් වහන්සේ රදසපේපා කියලා යන මොහොතක මොනතරම් බාධක පැමිණුණාද මාණික්කම මහාවීර මහාවීර මාණික්කම කියලා අහස ඉඳගෙන දිව්‍ය කුමාරයෙක් ප්‍රකාශ කළා මහාවීරයන් මාස නික්ම නොයන්න හොඳයි මහාවීරයන් මාස නික්ම යන්න එපා රදසපතක් ආවට ගියාට අතහරින්න එපා නොබෝ දවසකින් චක්‍ර රතනිය ලැබෙනවා එතෙක් ඉවසා සක්විති රදකමක් ලබා වයස්ගත වුණාම පැවිදි වෙන්න පුළුවනි කියා යෝජනාවක් ඉදිරිපත් වුණා පින්වතුනි මනස ලෝකේ කෙනෙක් තරුණයෙක් පැවිදි වෙන්න හදනකොට මේ කෙනෙක් දෙන්නේ කියන වචන අහලා කොච්චර නම් gedara නතර වෙනවද එහෙම මිනිස්සු කොච්චර පස්සේ කාලෙක ඇවිල්ලා පසුතැවීමෙන් කතා කරනවද නමුත් අහසේ ඉඳගෙන දිව්‍ය කුමාරයෙක් බබල බබලා කියද්දී මේ රජකුමරු ජානාමහම් පාපිම චක්‍රරතනත් සම්බව මම දන්නවා තමයි මට චක්‍රරතනිය පහළ වෙන බව චක්‍රවර්ති රජකම ලැබෙන බව මම හොඳාකාරවම දන්නවා අනත්තිකෝහම් රජේන ඒ උනත් මට එපා ඒ රජකම මම මේ සොයාගෙන යන්නේ අපි හැමෝගෙම විමුක්තිය එනිසා මා ලබන්නේ නිමන ජයග්‍රහණයක් මා පිහිටවන්නේ විරාගී බුද්ධ රාජ්‍යයක් මා පිහිටවන්නේ සියලු සතුන්ට සැනසෙන්න පුළුවන් තැනක් රාජ බලයෙන් කුල බලයෙන් ධන බලයෙන් විවිධාකාර බැඳුම් සිඳුම් වලින් විවිධාකාර වූ භේදයන්ගෙන් කැඩිලා බිඳිලා ඉහිරිලා ගිය මේ මිනිස් සමාජය එකතු කරන තැනක් මම මේ හොයන්නේ වෛරය නැති කරන තැනක් මම මේ හොයන්නේ මෛත්‍රියෙන් සැනසෙන්න පුළුවන් තැනක් මම මේ හොයන්නේ මිනිස් මනසේ ආපූර්ණ දෙමිති බලට උත්තරයක් මම මේ හොයාගෙන යන්නේ එනිසා මගේ මේ නික්ම යෑම අභිනිෂ්ක්‍රමණයක්මයි කියලයි ඒ මහා සිද්ධාර්ථ කුමාරයා රජමැදුරින් සමුගත්තේ එහෙම සමුගෙන ගිහිල්ලා තමයි පින්වතුනි උතුම් පැවිදි ජීවිතය අනෝමා නදී තීරයේදී ලබලා ඉන් අනතුරුව භාරත ජන සමාජයේ සම්මතයට අනුව දුෂ්කර ක්‍රියා අවධියට එළඹුණේ ඒ ශ්‍රී ශරීරය අන්තිම තැනින් බැහැරෙනකම් ඒ ශ්‍රී ශරීරයට දුක් දුන්නා ඒක කාටත් හිතන්නත් අමාරුයි රාජ කුමාරයෙක් වෙලා ලස්සනම ලස්සන රූපේ ලැබිලා අවුමි පිච්චි පිච්චි සීතල හිමේ ජලයේ ගිලි ගිලි මහා අඳුරු පාළු වන අරණක ශරීරයේ නූල් පොටක්වත් නැතිව අවුරුදු 6ක් පුරාවට අන්ත දුක්විඳපු සමය තමයි දුෂ්කර ක්‍රියා අවධිය ආන්නේ කාල විඳපු දුක මේ ලෝකේ මිනිස්සුන්ට අහලා හිතලා විශ්වාස කරගන්නත් බැරි වේවි ඒ තරම්ම දුකක් වින්දා ඒ දුක ගැන පස්සේ කාලේ දේශනා කරනකොට සරියුත් ස්වාමීන් වහන්සේගේ පපා ශරීරයේ නමුතයගත්තා ස්වාමීනි එහෙම දුකකුත් වින්දාද කියලා ඒ තරම් දුකක් වින්දලා තමයි ලෝතුරා බුද්ධ රාජ්‍යයක් පිහිටුවන්නට ඒ මහා වීරයන් වහන්සේ කටයුතු කළේ පින්වතුනි හය අවුරුද්දක් ගෙවුණ දුෂ්කර ක්‍රියා කාලේ තමන්ගේ ශරීරයෙන් පිටවෙච්ච මල මුත්‍රා අරගෙන නැමත නැමත අනුභව කරමින් ඒ මල මුත්‍රා ගෙවින තුරු ගෙවිලා ශරීරයේ පණ නැතිව වැටෙන තුරු වැටිලා ඇස් නිලංකාර වන තුරු ඒ වගේම මුළු ශරීරයේ මස් දියවලා යන තුරු නහර වැලයි ඒ වගේම සමයි අස්ති පංජරයයි ඉතුරු වෙන තුරු ඒ කාන්තෙන් දුෂ්කර ක්‍රියා කළා කෙනෙකුට හිතෙන්න පුළුවන් මෙහෙම පින් ඇති උතුමන් වහන්සේටත් මෙහෙම වෙනවද ඇත්තමයි එහෙම වෙනවා ඒකට හේතු තියෙනවා බුදුරජාණන් වහන්සේලා සෑම කෙනෙක්ම පාහේ අඩුම තරමින් සම්දිනක්වත් දුෂ්කර ක්‍රියා කරනවා ඒ බුද්ධ වංශ කතාවේ අපේ බුදුරජාණන් වහන්සේ තරම් අවුරුදු 6ක් දුක් විඳපු කිසිම බුදුවරයෙක් වැඩිම කාලයක් දුක් විඳලා අඩුම ආයුෂයකින් ලෝකෙට වැඩිම පිටක් සලසපු බුදුරජාණන් වහන්සේ තමයි අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ ප්‍රඥාවන්ත ගමනකින් පින්වතුනි අඩුම කාලයකින් පාරමී පුරපු බුදුරජාණන් වහන්සේ තමයි බුද්ධ වංශ කතාවේම සාරාංශ කල්ප ලක්ෂයකින් පාරමී අවසන් කරපු එකම බුදුරජාණන් වහන්සේ අපේ බුදුරජාණන් වහන්සේ ඒක හරි ආශ්චර්යමත් කාරණයක් ඒ අපේ පින ඒ අපේ වාසනාව අපිට එහෙමයි ලැබුණේ එලෙසින් ඒ දුෂ්කර ක්‍රියාව අවුරුදු 6ක් කරනකොට කිසිම එපා වීමක් ඇති වෙලා නැහැ අපිට නම් පුංචි රුදාවක් මේ ශරීරයෙන් මතු වෙනකොට
චිත්ත පීඩාවක් එනකොට කොච්චරනම් ජීවිතේ කඩා වැටෙනවද, එපා වෙනවද, නරක වචන කියවෙනවද, මැසිවිලි නැගෙනවද, ඒ වගේම සුසුම් දැල් නැගෙනවද, හැදෙනවද, වැළපෙනවද, කොච්චර දුක් එනවද මේ හදවතට. නමුත් පින්වතුනි හිතන්න දැන එහෙම දුක් විඳලා බැලූ බැලමට ඊට වඩා පරාජයක් තියෙනවද රජ කුමාරයෙකුට? සීසුන් වෙලා බැහැරිලා නැතිනම් යශෝදරාවෙන්ද ආවත් බයෙන්ලා දුවනවා ඒ රූපේ හැටි දැකලා. එදා සුද්ධෝදන රජතුමා ආවත් බයෙන්ලා දුවන අඳුන ගන්න බැහැ. කාලෝ සමනෝ ගෞතමෝ ශ්‍රමණ ගෞතමයන් වහන්සේ කළුම කළු වෙලා බැහැරිලා අස්ති පන්දරේ විතරක් ඉතුරු වෙලා අන්න උරුමෙල් දනව්වේ වැටිලා ඉන්නවා කියලා ගොපුළු කොල්ලෝ ඇවිල්ලා තනින් තන කියන්න පටන් ගත්තා. ඒ විතරක් නෙමේ ඒද ඒ බව දැකපු වන දෙවිවරු හිතුවා කාලපතෝ සමනෝ ගෞතමෝ ශ්‍රමණ ගෞතමයන් වහන්සේගේ අභිනිෂ්ක්‍රමණය එතනින්ම ඉවර වුණා. පාරමි ගමන දැන් ඉවර වුණා. කළුරිය කළා කියලා හිතුවා. දෙවියෝ රැවටුණා මේ සිහිසුන් වෙලා වැටිලා ඉන්නකොට. එහෙම දුකක් විඳලා අවසානයේ සතිය සමාධිය පිටවාගෙන නායම් බෝධාය මංගෝ කියලා හිතුවා. මේක බුදුබව පිණිස මාවත නෙමෙයි. මේන් අන්‍ය වූ මාවතක් තිබිය යුතුයි. යම් ශ්‍රමණේ දුෂ්කර ක්‍රියාවෙන් විමුක්තිය ලබන්නට සැරසෙනවා නම් ඒ උදෙසා දුක් විඳිනවා නම් මම විඳපු දුක තරම් කිසිම ශ්‍රමණේ දුක් විඳලා නැහැ. එහෙනම් දුකේ උපරිමයක් දැන් මම විඳා. එනිසා මේකනම් සම්බෝධියට මාවත නොවේ කියා බොහෝ ප්‍රඥාවෙන් තීරණයක් ගත්තා. එහෙනම් මධ්‍යම ප්‍රතිපදාව නැමැති රමණීය ආර්ය වංශ ප්‍රතිපදාවට මම අවතීර්ණ වෙමි කියලා කාගින්ම නොවිමසා ස්වයං වූ ඥාන බලයෙන් ඒ මහසතාණන් වහන්සේ අවතීර්ණ වුණා. එයින් අදහස් කරන්නේ කුසය පෙන පමණ භෝජනයකින්, විනිවැසෙන පමණ පංසකූල චීවරයකින්, හිසරත පෙන පමණට රුක් මුල් සෙනසුනකින් යෙදී විහරණය කරන චතුපත්‍ය සන්තෝෂ භාවනා රාමතා අරිය වංශ ප්‍රතිපදාවේ ඒ මහා බෝසතාණන් වහන්සේ පිහිටා ගන්නට යෙදුණා. සංසාරේ පුහුණුව මතු වුණා. සංසාර ගමනේ අනන්ත ජාතීන් ඔය ප්‍රතිපදාව පූර්ණය කළා. 512,000කට වැඩි බුදුවරු මුණ ගැසුණා සංසාරේ පාරමී භූමියේ පමණ. ඒ සියලු බුද්ධ ශාසන ගෞරවයෙන් පරිපාසනය කළා. ඒ සෑම සසුනකම සීල සමාධි ප්‍රඥාවේ ඇති අනුමස හදවතේ දනා වින්දනය කළා. පරියාප්ත ප්‍රතිපන්දි ශාසනයේ ඒ සෑම ජීවිතයකම අනුගමනය කළා. එනිසා ඒ පුණ්‍ය පාරමිතා මහිමය සමග මහා බෝසත් උතුමන් වහන්සේ මධ්‍යම ප්‍රතිපදා මාවතින් විමුක්තිය සොයන්න කල්පනා කළා. ඉන් අනතුරු එළඹිච්ච කාලේ පින්ද පාත ටිකක් හොයාගෙන ශරීරය බලගන්වාගෙන එළඹි පින් බරම වෙසක් පුන් පොහෝ දවසේ ගයාවේ පින් බිමට වැඩම කළා. යාබදව ගලන නීරංජනා නදී තීරයේ සිසාරාහමන මද පවන් බෝධීන් වහන්සේගේ ලාදලු කළ සොළව සොළව පහස් ලබා දෙන්නේ දෙවිවරුන්ගේ මල් වරුසා මතින් දෙවියන් සරසන ලද මාවතින් සුජාතාවගේ කිරිපිඬු වරදා සුප්පතිඨිත තොටුපොළේ තැන් පහසු වෙලා රන් පාත්‍රයේ ජල ගංගාවේ පාකර හැරලා අදිස්ථාන පීඨවල නිසක ලෙස බුදුවන බව සනිටුවන් කරගනිමින් සංසාර පාරමී ගමනේ අවසානියක් විඳින්නට ඒ බෝධි මණ්ඩලයට වැඩම කළා. සත්‍යමයි වැඩම කරපු මොහොතේ මහ පොළව පලාගෙන රියන් 14ක් දිග පළල උස ඇති දියමන්ති ඒ වජ්‍රමය ආසනය මහ පොළවෙන් මතු වුණා. මහා සත්‍යයන් වහන්සේ අසුන් ගන්නාසේක්වා කියලා ආරාධනා කරනවා වගේ ඒ ආසනයේ කුසතන එළමින් අසුන් අරගෙන කාමං තචෝච නහරෝච අට්ඨීච අවසිස්සතු උපසොස්සතු සරීනේ මංස ලෝහිතං යම් තම් පොරිසද්ධාමේන පොරිස විරියේන පොරිස පරක්කමේන පත්තබ්බං නතං අපා පුනිත්වා විරියස්ස සම්ධානම් භවිස්සති කියලා අදිෂ්ඨානයක් කළා. මොකක්ද ඒ අදිෂ්ඨානය? මගේ ශරීරයේ මස් දියවි යනවා නම් දියවි ඒවා, නහර ගැලවී වැටේ නම්, ඇටපුරු ගැලවී වැටේ නම්, අස්ති පංජරේ කුඩු වීයේ නම් එසේ ඒවා. යම් පුරුෂෙක් වීර්ය බලයෙන් ලෝතුරා බුදු බවට පත්විය යුතුයි නම් ඒ බුදු බවට පත් නොවීමම නැගිටින්නේ නම් නෑ කියලයි ඒ ආසනේ අසුන් ගත්තේ ඒ මහා සත්වයන් වහන්සේ. මහා පොළව ඇලනී ගියා, කම්පා වුණා.
දසබිම්බරක් මාර සෙනඟ උතුරු දිසාවෙන් අනේක ආකාර ආයුධ අපි දරාගෙන සිද්ධාර්ථයන් වහන්සේට බලපෑම් කරන්නට කැමෙනවා. උත්තේ සිද්ධාර්ථ කියලා මහා ගර්ජනාවක් කළා. සිද්ධාර්ථේ නැගිටින්න ඔය ආසනේ ඉවත් වෙන්න. ඒ විදිහේ බලපෑම් පැමිණෙන්නේ කා කවුරුවත් නැති මොහොතක තනියම ඒ සියලු බලපෑම් හදවතින් දරාගත් කිසිවකට නොසැලී ඒ මාර බලය ඉදිරියේ පාරමි බලය මතු කළා. මාර බලය ආයුධ දරාගෙන පැමිණෙද්දී පාරමි නැමැති සැතින් ඒ සියලු මාර බලය විධ්වංසනය කළා. පාපී මාරයාගේ බලපෑම ඉදිරියේ බුදුරජාණන් වහන්සේ මොකද කළේ? දකුණු ශ්‍රී හස්තය සුරත්තර පන්සුකෝල ගර්භයෙන් එළියට අරගෙන මහා පොළොවට දිගු කරලා එම්බා මිහිලිය අනන්ත සසරක පිරුමා පාරමි පසක දෙමේවා. මේ උතුම් භද්‍ර කල්පය තුළ මා පෙරූ පාරමිතාව ඔබ දන්නේද? මේ මහා පොළොවේ පිහිටා වෙස්සන්තර ආත්ම භාවයේ සත්ත සතික මහා දන්දුන් බව ඔබ සිහි කරනවද? මගේ ආදරණීය දරු දෙදෙනා මන්ත්‍රී දේවිය අප්‍රියමනාප වෙලා නෙමේ සම්බන්තම් පියම් මහියන් තස්මාතේ සම්පදාසහන් කියලා දන්දුන් බවට ඔබ සාක්ෂි දෙනවද කියා ඒ සිවි මුවමඩලින් හදවතින් විමසුවා. විමසන වෙලාවේ සිප්පින් නැති මේ මහා පොළව මහා වීරයන් වහන්සේට සාක්ෂි වෙමි කියනවා වගේ මේ මහා පොළව ගුමුරා රාව නිදි කම්පා වුණා. මර සෙනඟ විදමණය වුණා. මහා සද්බෝසත් උතුමන් වහන්සේ ජය ගත්තා. වෙසක් පොන් බොහෝ දවසක මලහිරු බැස යද්දී සුදුසඳ උදා වෙද්දී ඒ මහා සද්බෝසත් උතුමන් වහන්සේ දැහැනට සමවැදුණ ආනාපාන සති ධ්‍යානයෙන් පුබ්බේ නිවාසාර ස්මෘති ඥානය උපදවා අනන්ත සසරක් දක්නා ඥානය ලැබුවා. මධ්‍යම යාමේ සියලු සතුන් උපදින මැරෙන හැටි කර්මානුරූපීව දක්නා දෙවන මහා විද්‍යාවෙන් ඒ මහා සත් හදවතාලෝකමත් වුණා. රාත්‍රිය අවසන් වෙනකොට මේ මහා භද්‍ර කල්පයේ පහළ වූ සතරවන බුදුරජාණන් වහන්සේ ලෙසින් අනන්ත ඥාන ගුණ දන ධරමින් ඒ මහා සත් උතුමන් වහන්සේ පාරමි ගමන නිමා කොට මේ මහා පොළොවට අසහාය බුද්ධ රාජ්‍ය ලැබුවා. පින්වතුනි, ඒක අපි හැම දිනාගේම අප්‍රමාණ ජයග්‍රහණයක්. ඒක අපි අප හැම දිනා වෙනුවෙන්ම ලැබූ උතුම්ම උතුම් ජයග්‍රහණයක්. ඉන් අනතුරුව එළඹුණේ සම්බුද්ධ රාජ සමයයි. අවුරුදු 45ක් ඒ බුද්ධ රාජ්‍ය ධර්මාන සමී පැවතුණා. ඒ අනන්ත ඥානී අනන්ත ගණී වූ ආශ්චර්යවත් බුදුරජාණන් වහන්සේ බුදු රැසින් බබල බබලා ඒ දිසාවලට වැඩම කළා. ඒ සිරිපතුල් වලින් රැස්මිහි දෙනවා දැකපු මිනිසුන්ට අමිල ආනන්දයක් හදවතේ නැගුණා. කා කවුරුවත් නැතුව පාළු දුක් විඳපු මිනිසුන්ට බුදුරජාණන් වහන්සේ නිසා ජීවිතය ලැබුණා. බුදුරජාණන් වහන්සේ නිසා සතුට ලැබුණා. බුදුරජාණන් වහන්සේ නිසා ප්‍රීතිය ලැබුණා. ලෝකෙ හැම කෙනාම කොන් කරලා අසරණ කරලා කුණු කාණු වලට දාපු මිනිසුන්ට ඒ බුදුරජාණන් වහන්සේ නිසා පිහිට සරණ ලැබුණා. ගමින් ගමට අමා දම් දෙසන්නට ඒ ධර්මරාජ මුනිවරයන් වැඩම කළා. අතුපැලට යම්සේද රජමැදුරටත් සමසිතින්ම වැඩම කළා. ඒ වගේම දුගී දුප්පතුන් වෙත යම්සේද බොහෝසතුන් කුලීනයන් වෙතත් ඒ සිතින්ම වැඩම කළා. රජමැදුරෙක් පිදූ රාජ භෝජනය සේම දුගී පැලෙන් පිදූ ඒ දුප්පත් භෝජනයක් සමසිතින් වැළඳුවා. පුන්නාව පිදූ කුඩු කැවුම සේම බිම්සර රජුගේ රාජ භෝජනයක් වැළඳුවා. පටාචාරාවට සේම ප්‍රජාපතියට සේම විසාකාවට සේම භාරත ජන සමාජයේ සියලු කාන්තාවරුන්ට ඉන් පෙර කිසිදාක නොලැබුණ විමුක්තිය නිදහස භාග්‍යවතුන් වහන්සේ ලබා දුන්නා. ඉද්ධීපි පන්විතා හොන්ති තත්ත තත්ත විචක්කනා කියලා බුදුසිරි මුවමඩලින් කාන්තාව අගය කරලා කතා කළා. කාන්තාවකට අභිමන් දීපු දිලි දීපු බල දීපු එකම ශාස්ත්‍රවල වහන්සේ බුදුරජාණන් වහන්සේ. ඒ බවතක් අපේ කාන්තාවරු විශේෂයෙන් සිංහල රටේ ඒ බුදුරජාණන් වහන්සේට අතිශයින් ආදරයෙන් පිළිපැන්නා. එදා මෙදා තුර හිටපු ඒ කාන්තාවරුන්ගේ හදවත්වල බුදුරජාණන් වහන්සේ ගැන තිබුණේ අප්‍රමාණ ශ්‍රද්ධාවක්. ඒක නිකං ආවන මේ ඔවුන් කළගුණ සලකන නිසයි, තමන්ට දීපු විමුක්තිය නිසයි, බ්‍රාහ්මණ ඉගැන්වීම් වලින් වේද ඉගැන්වීම් වලින් සමකාලීන ඒ ශාස්ත්‍රවරුන් ඉගැන්වීම් වලින් ඒ කාන්තාවට ලබා දීලා තිබුණේ බොහෝම හීනතන. කාන්තාව හැල්ලු කළා.
කාන්තාවගේ බලය කාන්තාවගේ තිබුණ හැකියාවන් ඔක්කොම පිළිගත්තේ නැහැ. ඒ හැල්ලු කිරීම බුදුරජාණන් වහන්සේ නැති කළා. ප්‍රජාපති උත්තමාවීට පැමිණි වෙන්න ඉඩ දුන්නා. ඇය රහත් වුණා. ඇයට වඳින්න පැමිණුණේ මහා බ්‍රහ්ම රාජවරු. එහෙමයි බුදුරජාණන් වහන්සේ පිළිතුරුනේ. කුලයෙන් අඩු අය කුලයෙන් වැඩි අය එහෙම සැලකුවේ නැහැ. සුනීත සෝපාක මොනතරම් අසරණ දරුවොද බුදු වැස යොමු වුණා. ඔවුන් නැත වැඩම කළා. කොච්චරද කියනවනම් ඒ අසරණකම කුංචි සුනීත සෝපාක මුහුණ බලන්නත් බය වුණා. මට දඬුවම් කරාවිද කියලා හිතුවා. නමුත් ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ බුදු කරුණාව මොනතරම්ද. ඒ සෝපාක මහභායි ඕලෝකස්ස තථාගතං සෝපාක එන්න මාවිත ඔබ බය වෙන්න එපා. බලන්න බුදුරජාණන් වහන්සේ දිහා ඔබට පිහිට වෙන්නයි මේ ඇවිල්ලා ඉන්නේ. ආනිම ආදරණීය සෙනෙහසින් සුනීත සෝපාකයන් පැවිදි කළ රහත් කෙරෙව්වා. අඟුලිමාල බොහෝම නපුරුයි. ජන සමාජයේ සම්මත වෙලා තිබුණා අඟුලිමාලයන්ට මරණ දඬුවම දෙන්නට. ඒ උදෙසා කොසල් රජතුමා විශාල බලයනියක් පිටත් කරන්න සෝදානම් වුණා. නමුත් බුදුරජාණන් වහන්සේගේ බුදු වැස ඔහු දෙස යොමු වුණා. අඟුලිමාල දැන් නපුරු වුණාට, අඟුලිමාල දැන් සැහැසි වුණාට, පෙර සංසාරේ පාරමි පුරලා තියෙනවා, මහරහත් වෙන්න පින තියෙනවා, ප්‍රඥා ප්‍රදීපේ දැන් වෙන්නට හදවතේ ඉඳ තියෙනවා කියලා දැකලා ඒ මහා වනාරණට එකලා වීම වැනියා. දුනුදිය දරාගෙන බුදුරජාණන් වහන්සේ ඝාතනය කරන්න ඒ නපුරු අඟුලිමාලයන් හඹාගෙන එද්දී තිත්ත සමන කියලා කියද්දී මම අඟුලිමාල දැන් අතර වෙන බොහෝ කාලයක් තාම ඔබ නතර වෙලා නැමි කියලා ගැඹුරු දහමක් සරල භාෂාවෙන් කියලා දුන්නා. අඟුලිමාල විමසව ස්වාමීනි ඒ කතාව තේරුම කුමක්ද? අඟුලිමාල තම ප්‍රාණඝාතයෙන් වෙන් වී නතර වුණා. සොරකම් ආදී කොටගත් සකල විද කාය දුස්චරිත වා මනෝ දුස්චරිතයන්ගෙන් වෙන් වී මම අද නතර වෙලා ඉන්නේ. තාම ඔබ නතර වෙලා නැහැ. ඔබ කවද්ද නතර වෙන්නේ? දැන්මම නතර වෙන්නේ. ආන් එතකොට දකුණු අතින් ගත්ත දුන්න බිම වැටුණා. වම් අතින් ගත්ත ඊතලේ බිම වැටුණා. දුනුදිය ඊතල බිම දමා බොඩු සිරිපා බියස නහින් වැටුණා. ප්‍රඥා ප්‍රදීපය දැන්නුනා ස්වාමීනි පිහිට වෙන්න. සුද්ධෝදන මහරජුවන්ගේ පුතණුවන් වහන්සේ පිහිට වෙන්න මේ පාළු වනාරණට මා සොයා නේද මේ වැඩම කළේ කියලා සිත පැහැදුනා. අප්‍රමාණ සතුටකින් හිත පිරී යද්දී මුළු ලෝකයක් සැහැසී කියපු අඟුලිමාල තුලින් රහතන් වහන්සේ නමක් මතු කරලා ඒ රහතන් වහන්සේගේ සත්‍යක්‍රියාව කල්පයක් පවතින සත්‍යක්‍රියාවක් බවට පත් කරලා පුදුම සහගත නැද්ද? සරණක් ලැබුණ නේද? ලෝකෙට අන්නේමයි පිහිට වුණේ. ඒ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකවරු අපි, ඒ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ පිළිපදින අය අපි, අන්නේමයි හිතන්නට ඕන. අහිංසක පටාචාරාව මුළු සමාජෙම මොනතරම් අසරණ වෙනාද? ඇගේ ගත දැවටලා තිබුණ අන්තිම වස්ත්‍රයක් ගැලවිලා බිම වැටුණා. දැන් පටාචාරාවට වස්ත්‍රයක් නෑ විලවසා ගන්න. අම්මා තාත්තා සහෝදරය අහිමි වෙලා, එකම ස්වාමියා අහිමි වෙලා, දරු දෙදෙනා අහිමි වෙලා, මොන දුකක් පපුවේ තියෙනවද? ඒ අය දරුවන් වදපු දුක ගතේ දරාගෙන, පැන් පොදක් නැති පවස හදවතේ දරාගෙන, උණුසුසුම් නැගෙද්දී අඬෝ කඳුළු වලින් මුහුණ කම කඳුළු වලින් තෙත් වෙලා තියෙන්නේ තමයි දෙවුරක් වනාරණට පැමිණුණේ. ඒකත් බුද්ධ අධිෂ්ඨානය. පටාචාරාවට වෙන පාරක් නොපෙනේවා, දෙවුරම් වනාරණට එන පාර පමණක්ම පෙනේවා කියලා අධිෂ්ඨාන කළා. අන්න බලන්න බුදු කරුණා. බුදුරජාණන් වහන්සේ දකින්නකොට දුක තුනී වුණා. ස්වාමීනි මට පිහිට වෙන්න කියලා එහෙමම බිම වැටුණා. බුදුරජාණන් වහන්සේගේ එකම වචනයයි සිරිය මුව මඩලින් පිට වුණේ. මොකක්ද වචනය? සතින් භගිනිය උපට්ඨපේ නගනිය. දැන් ඔබ සිහිය පිහිටුවා ගන්න. ඒක කරුණා මුසු වචනයක්, ඒක අදිෂ්ඨානශීලී වචනයක්, ඒක බුද්ධ වචනයක්, දසබල ඥාන කැවුණ වචනයක්. එනිසා පටාචාරාට පණ ලැබුණා. පණ ලබා සිහිය ලැබුණා. සිහිය ලබා යෝනිසෝ මනසිකාරය ලැබුණා. අමා බණපදයක් ඒසිගේ මුව මඩලින් ලැබුණා. චතුසු සමුද්දේසු ජලම් පරිත්තකම් තතෝ බහුමසු ජලම් අනප්පකම්. පටාචාරාවටි ඔබ හැඳූ කඳුළු, ඔබ හැඳූ කඳුළු සිව් මහා සාගරේ ජලයට වැඩීමේ සංසාරය. දැන් අප්‍රමාදී වෙන්න කාලයයි. දැන් අපි නතර කරමු මේ හැලීම, අපි නතර කරමු මේ වැළපීම. බොහෝම සුහද යෝජනාවක්
ඇයි කැමති වුණා ඔබ මේ ශාසනය පැවිදි වෙන්න දැන් ඔබට අම්මා තාත්තා ආදී කොටගත් සියලු ආදරණීය අහිමි වෙලා ලෞකික ජීවිතේ හැබැයි සැබෑම ආදරේ දැන් ඔබට ලැබෙනවා සැබෑම කරුණාව දැන් ඔබට ලැබෙනවා බලන්න මේ බිතුණින් දැස බලන්න මේ මහා රහතන් වහන්සේලා දැස ඇයට පින්න පින්ම අමා දහම් දේශනා කරද්දී නොබෝ කලකින් මේ පැවිදි වෙලා රහත් වුණා ඇයි බඳු කාන්තාවන් දහස් ගණනකට පස්සේ කාලෙක පිහිට වුණා බුදුම සහගත නැද්ද අසරණ සමාජයකට සරණක් උනේ එහෙමයි දුප්පතුන් පොහොසත් කළේ එහෙමයි දවසක් තා තරුණ දූ කුමාරිකාවකගේ ආයුෂ අවසන් වෙලා තිබුණා 33 මාර්ගයක් බුදුරජාණන් වහන්සේ ඇය මෙනුමින්ම වැඩම කළා අලගුණවරට ඇය බුදුරජාණන් වහන්සේ ළඟට බැමිලා අමා ධර්මයේ ශ්‍රවණය කළා ඇයට බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කළා මරණ සති භාවනාව කියලා දුන්නා මොහොතකින් ඇය ජීවිතක්ෂයටපත් වුණා නිදා පිවිදියා බඳව දෙවුළු නිපදුණා තවත් අහිංසක කාන්තාවක් එක්තරා ගෙදරක වැඩ කරලා කරලා කොච්චර කෙරුවත් වැඩක් නැහැ හැමදාම වෙනම මහත් වෙනවා කිස් වැටියෙන් අල්ලගෙන හොඳටම තදනවා එනිසා මේ තරුණ කාන්තාව කල්පනා කළා මෙහෙම දුක් විඳ විඳ මොකටද ඉන්නේ මීට වඩා හොඳයි මම සියදිවි නසා ගන්නවා ඒ වද හිංසාව ඉවසන්න බැරුව ඇය කිහි වැටිය කපලා දැම්මා කිස් වැටියෙන් අල්ලගෙන තමයි කොන්දට ගහන්නේ කොහොම ඉවසන්නද ආන්නේ වෙලාවට ඇයට හිතුණා මම ජීවිතය නැති කරගෙන මැරෙනවා කියලා අන්නේ වෙලාව වනාන්තරයකට ගිහිල්ලා කාන්තාවකට ගස් නැගින්න බැ නමුත් දහක නැගලා බොම අමාරුවේ ලනුව ගැට ගහලා බෙල්ලට දා ගන්න හදනකොටම වටපිටාව බලනකොට පේනවා මුළු වන අරණම වෙනදා නමුවිරු ආලෝකයෙන් බබලනවා වටපිටාව හොඳට බලනකොට මහා ගෞතම බුදුරජාණන් වහන්සේ ඇයට පුදුම සතුටක් දැනුණා ගහෙන් බිමට බැහැලා දනිස් දෙකෙන් ඇවිදගෙන ඒ සිහිපා පියුම අභිය සිටියා කිසිම දුකක් පීඩාවක් නැතිව ඇගේ ඇයට ඒ මොහොතේදී බුදුරජාණන් වහන්සේගෙන් බණපද අසන්නට ලැබුණා භාග්‍යවතුන් වහන්සේ මිනිසත් භවයේ වටිනාකම කියලා දුන්නා ඔහොම ජීවිතේ නැති කරගන්න එපා බලන්න බුදුරජාණන් වහන්සේ දෙස මා ඔබට පිහිට වෙන්න ආවේ ඔබ මේ ධර්මය අහන්න මේ බණපද කිහිපයක් මතු වෙනකොට මේ තරුණ කාන්තාව සෝතාපන්න ආර්ය ශ්‍රාවිකාවක් වුණා සිරිපාපියුම් වන්දනා කළා එදා ඇයට ඇති වුණා පුදුමාකාර ආනුභාවයක් අර සෝවාන් ඵල චිත්තයේ ආනුභාවේ ඒ ආනුභාවය අභිභවනය කරන්නට සමන් තමන්ගේ ස්වාමි දියණියට බැරි වුණා ඒ ආනුභාවය අභිභවනය කරන්නට තමන්ගේ ගෙදර ඉන්න කිසිම කෙනෙකුට බැරි වුණා ඇයගේ දාසී භාවය එදාම අහෝසි වුණා ස්වාමි දියණියක් වුණා ඒ මාලිකාවට එදා පටන් මාතෘත්වයෙන් දීතෘත්වයෙන් සැලකුවා ඇයගේ ජීවිතයට ලැබුණේ එහෙම ඇය අදත් ඉන්නවා දිව්‍ය ලෝකේ රජ්ජුමාලා දිවංගන අඳ බලන්න හිතලා එහෙ වසරණයන්ට පිහිට වුණා බුදුරජාණන් වහන්සේ තව තක්දා බ්‍රාහ්මණ වරේකේ කියන්නේ වයස්ගත මහලු බ්‍රාහ්මණේ තමන්ගේ දියණිවරුන් හත් දෙනාම විවාහ කරලා දුන්නා නමුත් ඒ හැම දීගයක්ම ඇරිලා ගියා අන්තිමට ළමයිත් එක්ක ගෙදර ඇවිල්ලා ඉන්නවා තමන්ගේ මහලු බැමිණියත් ගෙදර ඉන්නවා අටු කොටු ඔක්කොම හිස් වෙනා ණයට අරන් ණයකාරයෝ පස්සෙන් එනවා කර කියා ගන්නට කිසි දෙයක් නැහැ පුදුම දුකකින් ඉන්න මොහොතක බුදුරජාණන් වහන්සේට මුණ ගැසුණා කරුණාවෙන් ඔහුට පිහිට වුණා ඔහු පැවිදි කළා රජතුමාට කියලා ඔහුගේ ණයබරින් ඔහු නිදහස් කළා පවුල පිරිසට ධනියකුත් ලබා දෙන්න සැලැස්සුවා මේ මහලු බමුණා පැවිද්දෙක් වෙලා පැවිද්දා රහත් වෙලා රහතන් වහන්සේ ලෝකයෙන් බැඳෙනවා අන්න එහෙම තමයි බුදුරජාණන් වහන්සේ පිහිට වුණේ තවන් දවසක් චණ්ඩාල කුලියේ උපන් අහිංසක කාන්තාවක් රජගහනුවර හැරමිටියක් අරගෙන හිල්වෙච්ච කබලක් අරගෙන වෙවුල වෙවුලා කෑමක් හොයාගන්නට යනවා නගරයට මොනවා හරි ලැබෙයි කියා නමුත් මේ ඇය යන්නේ ඇගේ අවසාන ගමන කියලා ඇය හිතුවේ නැහැ ඇයටත් තිබුණ ජීවිතය ගැන බලාපොරොත්තුවක් කොච්චර මහලු වුණා කොච්චර දුප්පත් වුණා තව දවසක් හරි මිනිස්සු ජීවත් වෙන්න ආසයි බුදුරජාණන් වහන්සේ ඇයට කරුණාවෙන් වැඩම කළා ඉදිරියෙන්ම නතර වුණා නමුත් මේ මහලු කතට වේවුලන දෑත ඇති ඇයට බුදු සිරිපා වඳින්නවත් හිතක් පහළ වුණේ නැ ඒ තරම්ම හිත ආකූලයි ඒ තරම්ම හිත ව්‍යාකූලයි වයස්ගත බව නිසා ගත වෙහැරිලා තියෙන නිසා වේවුලන ගතක් ඇති නිසා බඩගින්න වැඩි නිසා ඇයට ඒ අදහස ආවේ නැ නමුත් සමීපේ හිටපු ඒ ගෝතම මහා මොග්ගල්ලාන රහතන් වහන්සේ සිරි මුව මඩලින් ප්‍රකාශ කළා
තම්පාදානි වන්ද චන්දාලි ගෝතමස්සේ අසස්සිනෝ තමේව අනුකම්පාය අට්ඨාසි ඉසි සත්තමෝ කියලා ඇයව දැනුවත් කළා. චන්දාලිය මේ බලන්න ඔබ ඉදිරියේ ඉන්න ගෞතම බුදුරජාණන් වහන්සේ වෙවුලන ගතින් නමුත් දැන් ගියේ සිරිපා වඳින්න කිව්වා. ඇයට 115 වුණා. එහෙම්ම වැඳ වැටුණා. වැඳ වැටලා බුදුරජාණන් වහන්සේ පෙන්නන තා වෙවුල වෙවුල වැඳගෙන බලාගෙන හිටියා. ටික දුරයි ඇය ගමන් කළේ. ඒ පාරේ ගැට ගහලා හිටපු වැස්සියා තිමුණු අම්වලින් ඇනලා ඇයව ඝාතනය කළා. මල කඳේ උණුසුම යන්නත් පෙර ඇය ඉපදුනා දෙව්ලොව. තාම ඇය දෙව්ලොව ඉන්නවා. අන්න එහෙමයි බුදුරජාණන් වහන්සේ පිහිටුණේ. තවත් දවසක් ගර්භණී මාතාවක් දරු ගැබ ඇගේ දරු ගැබත් දරාගෙන ඇය දරුවෙකුගේ සුරතල් බලන්න පුතෙකුගේ මූණ බලන්න බලාපොරොත්තු වෙන ලෝම පරිස්සමට දරු ගැබ රැකගෙන ඉතින් ගෙදර ජීවත් වෙනවා. හැබැයි මේ කාන්තාව හරීම දුප්පත්. මේ කාන්තාව ජීවත් වෙන්නේ තමන්ගේ ස්වාමියාගේ දුප්පත් ඉපැයීමෙන්. ඉතින් මේ කාන්තාව දවසක් දවල් කාලේ තල තෙල් ටිකක් හිඳ ගන්න තල පැදුරක් වනලා. ඒ තල පැදුර බොහොම අමාරුවෙන් දරු ගැබ ඇතිව තල පැදුර අතගාමින් සිටින මොහොතක බුදුරජාණන් වහන්සේ ඒ අතු පැලට පිණ්ඩපාතේ වැඩියා. පිණ්ඩපාතේ වැඩියේම ඇගේ ජීවිතේ දා රාත්‍රිය අවසන් වෙනවා කියන දැකලා ඇයට කර්මයක් ඉදිරිපත් වෙලා තිබුණා නිරහේ වැටෙන්න. බලන්න පින්වතුනි අපේ ජීවිතවල එහෙම කර්ම කීයක් ඉදිරිපත් වෙලා ඇද්ද? ඒ කර්ම දැන් පේන්නේ නැහැ. කර්මයේ බලපෑම පේන්නේ නැහැ. අපේ තියෙන බලාපොරොත්තු තව අවුරුදු 100කට 200කට 500කට මෙතනින් අපෙන් ඇව්වොත් තව අවුරුදු 1000ක් ජීවත් වෙන්න කැමතිද කියලා අභිවාදයෙන් හැමෝම කැමති වෙනවා. 2000ක් ඇව්වොත් ඒත් කැමති වෙනවා. අන්තිම දවසේ අවුරුදු 120ක් ගිහිල්ලා මැරෙන්න කැමති දැවුවොත් ඒත් කැමති වෙන්නේ නැහැ. ජීවිත අපේක්ෂා බොහෝමයි. අපේක්ෂා සහිත ජීවිතේ බලාපොරොත්තු බොහෝමයි. බොහෝ බලාපොරොත්තු අතර ඉෂ්ට වෙන්නේ ස්වල්ප බලාපොරොත්තු ප්‍රමාණයක්. වැඩිපුර බලාපොරොත්තු ඉෂ්ට නොවෙනකොට ඒ පිළිබඳව පශ්චාත්තාපයයි දුකයි හදවතට එනවා. ඒ දුක ඉදිරියේ ධර්මයේ පිහිට නොලබපු මිනිසෝ හඬනවා, වැළපෙනවා, ද්වේෂ කරනවා, වෛර කරනවා. ඒ හැඟීම් වැළපීම් දේශ කෝප මාන ඉරිසියා මතින් බොහෝ බලවත් තද බල අකුසල කර්ම නිර්මාණය වෙනවා. මහා කර්ම ගොඩක් සහිතව දෑස පියා ගන්නවා. දැස පියාගෙන සනීපට නිදාගෙන ඉන්නෝ වගේ පිටියට ඉපදිලා ඉන්නේ තිරිසනුත්. ඉපදිලා ඉන්නේ තමන්ගේම වැසිකිලි බඩේ. ඉපදිලා ඉන්නේ නිරහේ අභාග්‍ය තනක දුගතියක. ඒ විපත කාටද පේන්නේ? වැදූ අම්මට කිරිපෙව් අම්මට පේන්නේ නැහැ. ඒ වගේම ජීවිතයේ දීපු තාත්තට පේන්නේ නැහැ. තොලෙන් තොල ගාගෙන දිවෙන් දිව ස්පර්ශ කරගෙන හිටපු ආදරණීයන්ට පේන්නේ නැහැ. කිරි කරලා කිරිපොවල උස්මහත් කළ හදපු දරුවන්ට පේන්නේ නැහැ. මේ අසරණ බව අසරණ බවක් නෙමෙයිද? මේ අසරණ බව ඉදිරියේ හඳක් නැන්වීම වැරදියිද? මේ අසරණ බව මිනිසු අහන්න කැමති වුණත් අහන්න අකමැති වුණත් කියාදීම වරදක්ද? මේ අසරණ බව කියාදීම වෛරයක්ද? මේ අසරණ බව නැති කරන නිග්ම යෑම වෛරී සහගතද? මේවා බුද්ධිමත් මිනිසු කල්පනා කරන්න ඕන. මෙන්න මේ අසරණ බව නැති කරන්නයි ඒ ශ්‍රීමත් මහා ගෞතම බුදුරජාණන් වහන්සේ විසි අසංඛ්‍ය කල්ප ලක්ෂයක් පෙරුම් පුර පුරා නිවැරදිම මාවත හෙව්වේ. නිවැරදිම පිවිතුරු මාවත නිවන හෙව්වේ. සොයා ලබාගත්තේ ලබාගෙන ලෝකෙට බෙදලා දුන්නේ. ඇත්තමයි පින්වතුනි, එහෙම ධර්ම දේශනා කරපු බුදු කෙනෙක් ඒ පුංචි කාලයකින් අවුරුදු 45කින් මෛත්‍රී බුදුරජාණන් වහන්සේ අවුරුදු 60,000කින් විතර ලබා දෙන ධර්මය අපේ බුදුරජාණන් වහන්සේ 45 අවුරුද්දකින් ලබා දුන්නා. කාශ්‍යප බුදුරජාණන් වහන්සේ අවුරුදු 8,000ක් ඒ වගේම 12,000ක් වගේ 16,000ක් වගේ ලබා දීපු ධර්මය අපේ බුදුරජාණන් වහන්සේ 45 අවුරුද්දකින් පිරිපුන් ලබා දුන්නා. එහෙම දහම් මෙහෙවරක් මේ මහා පොළොවේ සිද්ධ කළා. අපි නම් කොච්චර හරි ගතේ මෙහෙස නිසා පුංචි වෙලාවක් ලැබුණොත් ටිකක් නිදා ගන්න විවේක ගන්නයි කල්පනා කරන්නේ. නමුත් පින්වතුනි, නිින්දෙන් ඇති ඵලෙතිම ආතුරානම් කා නිද්දා සල්ල විඳාන රුප්පතං කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. කෙලෙස් උල්බලින් සිදුරු වෙන්න ඇනුම් කාලා තියෙන අපට මොන නිින්දක්ද කියලා වදාළා. යන්ත නිින්වත් සතුටෙන් නිින්දක සුවය ලබන්න පුළුවන් වෙන්නේ සෝතාපන්න වුණොත් පමණයි. ඒ අසරණ බව අපේ ඉදිරියේ තියෙනවා. අන්නේ අසරණ බව නැති කරන්නයි
ඒ ගෞතම බුදුරජාණන් වහන්සේ 45 වසරක් සදහම් අමාවැස්සෙන් මිනිසුන්ගේ හදසන්තාන සිහිල් කළේ. මිනිසු සිසිල් වුණා ඇත්තමයි. රහතන් වහන්සේලා බිහි වුණා, රජ කුමාරිකාව පැවිදි වුණා, රජ කුමාරවරු පැවිදි වුණා. ජීවිතේ ඉන් පෙර කිසිදා කොට ලැබුව සතුට ලැබුවා, දහන් සුවය ධ්‍යාන සුවය ලැබුවා, මගපල නිවන් සුවය ලැබුවා, නිවන මිහි පිටම බලඳන නිරෝධ සමාපත්තිය සුවය ලැබුවා. ඉතින් ඊට වඩා සතුටක් නෝකින ඔබ තමයි ඉහළම සතුට, ඉහළම සතුට අද අදම ලබන්න ඔබට පුළුවන් වෙනතුනි. ඒ පින ඇතුවයි ඔබ මනස ලෝකෙට ඇවිල්ලා ඉන්නේ. හැබැයි ඒ පින ඇතුව ඔබ මනස ලෝකෙට ආවම ඔබ දැනගෙන හිටියේ ඒ බුදුරජාණන් වහන්සේ කියා දෙනකම්ම දුල්ලකෝ manussත් පටලාභෝ කියලා ඔබ දන්නවද? ඔබ දන්නේ නැහැ, මා දන්නේ නැහැ. බුදුසිරි මුව මණ්ඩලින් හැර මේ ලෝකෙ මොන ශාස්ත්‍රෝවරයද මිනිසත් බව දුර්ලභයි කියන කිව්වේ? මේ ලෝකෙ මොන ශාස්ත්‍රෝවරයද දුර්ලභ මිනිසත් බවට සද්ධර්ම ශ්‍රවණය දුර්ලභයි කිව්වේ? කවුරුවත් කියලා නැහැ. අඩුම තරමේ මිනිසත් භවයේ වටිනාකමවත් හඳුනා නොගත් ශාස්ත්‍රවරු තමයි ලෝකෙ අති බහුතර මිනිස් පිරිසක් කැඳවාගෙන සතර අපායට අදත් යන්නේ දන්නේ මතුමත්තටත් යන්නේ. එතකොට එහෙම මිසදිතු ඉගැන්වීම් අතරට මේ බුදුරජාණන් වහන්සේගේ ඉගැන්වීම මේ අමා ධර්මය ඇයි අපි පිළි නොගන්නේ? මේ මිහිරි ශ්‍රී සද්ධර්මයේ ඇයි අපි නොපිහිටන්නේ? මේ මිහිරි සද්ධර්මයේ මේ සිත පවත්වන්නට ඇයි අපි මැලි වෙන්නේ, ප්‍රමාද වෙන්නේ? පින්වතුනි විමසන්න මේ කියලා දේ. මේක බොහෝම මෛත්‍රී සහගත යෝජනාවක් විතරයි. මේ ඉන්න පින් ඇති ඔබට ඔබේ ජීවිතය ගැන ගැඹුරින් හිතන්නට ලබා දෙන නිමිත්තක් පමණයි. අද ඉන්න තැනම හැමදාම නතර නොවෙන්නට, විපුල බවට යන්නට මල්මාවතක් විවර කිරීමක් පමණයි. ජීවිතයේ අද වෙනකන් හඬපු කඳුළු හෙට දවසින් නොහඬන්නට, ඒ කඳුළු නොම වගුරුවන්නට මේ උතුම් දහම් ඖෂධයක් ලබා දීම පමණයි. එනිසා හිත්වල ඇතිවන පීඩා, ඇතිවන කම්ම වේදනාව තේරෙන්නේ නැහැ. ඒ වේදනා යළි ඇති නොවෙන්නට මේ මාර්ගත කියා දීම පමණයි. පින්වතුනි මේ ජීවිතය කියන්නේ රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන පංච උපාදාන ස්කන්ධයක නැවත නැවත පැවතීමක්. තවත් ගැඹුරින් කිව්වොත් චතුරාර්ය සත්‍ය අවබෝධ වනතුරු අවිද්‍යින්න නාම රූප පරම්පරාවක පැවතීම. ඒ නාම ඒ රූප පහළ වන හේතු තියෙනවා. ඒ හේතු නිරුද්ධ වෙනකම්ම ඒ නාම රූප පරම්පරාව නදී සෝපයක්සේ පවතිනවා. කර්මචිත්ත ඍතු ආහාර කියන සතර හේතුන්ගෙන් සතර මා භූත සහ උපාදා රූප සංඛ්‍යාත භූත ස්කන්ධය මේ ලෝකේ පවතිනවා. ඉතිරිසන් ලෝකේ වේවා, මනුස්ස ලෝකයක වේවා, අපායක තැනක වේවා, වෙනයම් රූප භවයක වේවා, ඒ රූපස්කන්ධේ පැවතීමම දුකක්. ඒ රූපස්කන්ධය හටගත්තොත් නිරුද්ධ වෙනවාමයි. ඒ රූපස්කන්ධය හටගෙන නිරුද්ධ වෙන තැන උපාදානි වැඩී ගිය පුද්ගලයාට දුකක් උපදිනවාමයි. පින්වතුනි යම් තැනක නාමස්කන්ධය වේ නම් ඒත් එහෙමයි. තණ්හාව, කර්ම, ක්ලේශ, ආරම්මන, ආයතන මේවා නිසා නාම පරම්පරාව ඇති වෙනවා. තවත් කිව්වොත් එහෙම චිත්ත චෛතසික රූප නැමැති මේ සංකත ලෞකික ධර්ම සමුදාය නැවත නැවත පැවැත්ම හේතු නිසා, ඵල නිසා නැවත නැවත හේතුඵල වශයෙන් පැවැත්මම දුකයි. ඕක තමයි සංසාරය කියලා කියන්නේ. සංසාරේ අමුතු සාරයක් නැහැ. සංසාරේ අමුතු වටිනාකමක් නැහැ. සංසාරේ පුරාවටම තියෙන කඳුළු විතරයි. සංසාරේ පුරාවටම තියෙන මේ හැඟීම් විතරයි. සංසාරේ පුරාවටම තියෙන අඳුරනා විතරයි. සංසාරේ පුරාවටම තියෙන අසහනයයි, අතෘප්තියයි, අසමගියයි, වෛරයයි, ක්ලේශයයි, කාමයයි, විතරයි සංසාරේ පුරාවටම. ඒව අඩු වැඩි වශයෙන් ලබ ලබා කාලයකට දුක්බර මිනිසා කල්ප ගානකට, කාලයකට සැප ලබන මිනිසා කල්ප ගානකට දුක් ලබනවා. ඔය විපරිණාමයන් මැදින් තමයි සසර දික් වුනේ. ඔබේ සසරේ ඉම කොහෙද කියලා නෝ ඒ තරම් ඈතක් පොබ්බා කෝටි නබඥායති. පෙර කෙලවරක් නොපෙනෙන තරම් ඈතකින් ඔබ ඉපදුනා. නොපෙනෙන තරම් ඈතකින් ඔබ මෙරි මෙරි යාව අදන් ඉපදුනා. දැන් මේ ජීවිතය තව දවස් කීයද කියලා ඔබ දන්නවද? මෙතන ඉන්න කෙනෙක්ගෙන් අහුවොත් ඉස්සෙල්ලාම අපි අතරේ කවුද මැරෙන්නේ කියලා කෙනෙක් හිතයි, මම නම් මැරෙන්නේ නැහැ කියලා. ඒක තමයි මෝහය ආවරණය. පින්වතුනි අපි හැමෝටම තව වේල් කීපයක් කන්න තියෙනවා. අපි හැමෝටම තම රාත්‍රී ගණනින් කීපයයි ඇඳක සලින්නේ කරන්න තියෙනවා. රාත්‍රී ගණනින් කීපයයි නිදාගන්න තියෙනවා.
එතකොට දවස් වශයෙන් සති වශයෙන් මාස වශයෙන් අවුරුදු වශයෙන් ජීවත් වුණොත් තමයි කාලේ මනින්න වෙන්නේ. ඒ වගේ පරිත්‍ත ජීවිතයක්. ඒ වගේ සත්‍යම් ජීවිතයක්. මෙහෙම ජීවිතයක් අපි ධර්මයෙන්ම භාවිත කරන්නට අදිෂ්ඨාන කරගන්න ඕනේ. ඒක කරන්න පුළුවන් දෙයක්. කොහොමද ධර්මයේ හැසිරෙන්නේ? බුදුරජාණන් වහන්සේ වදාළා මෙන්න මෙහෙම උතුම් මානසිකාරයක් හදවතේ පවත්වන්න. කොහොම මානසිකාරයක්ද? ජරා ධම්මෝමි කියලා මෙනෙහි කරන්නට නිතරම ශ්‍රාවක හිතන්න ඕනේ විදිය කියලා දුන්නා. මම ජරාවට පත් වෙන කෙනෙක් වෙමි. ජරාවට පත් වෙන කෙනෙක් වෙමි කියලා මෙනෙහි කරන්නේ කලකිරීමෙන් මෝන හකලවාගෙන සෝකෙන් ඉන්න නෙමෙයි. ඇත්ත දකින්න සත්‍ය අවබෝධය කරන්න. මම ජරාවට පත් වෙන කෙනෙක් කියලා හිතනකොට විශේෂයෙන් තරුණ වයස්වල ඉන්නත්ෝ එහෙම කෙනෙකුට ඒ මානසිකාරය හේතු වෙනවා. යොමුන් විය තුල ඇති වෙන්න තියෙන යොමුන් විය තුල එකතු වෙන්න තියෙන පාප කර්ම නැති වෙන්නේ හේතුවක් වෙනවා. අත්තිනිකමේ සත්තාන යොබ්බනේ යොබ්බද මන්දු මේ උපන් මිනිසාට තරුණ කාලේ අතේ පයේ හරිය තියෙන කාලේ ඇති වෙන මට පුළුවන් මට හැකියාවක් වෙන මම මගේ කියන මෙන්න මේ හැඟීම නැත්තම් සක්කාය දිට්ඨිය මුල් කරගෙන කර්ම සකස් කරනවා කර්ම රැස් කරනවා පව්කම් කරනවා ආන්නේ වාගෙන් ඈත් වෙන්නට මෙන්න අවබෝධය ලැබෙන චින්තනය මොකක්ද මම ජරාවට පත් වෙන කෙනෙක් උදී හව අභින්නම් පච්ච වෙති තබ්බං නිතර මෙනෙහි කරන්න ඕනි කවුද මෙනෙහි කරන්න ඕනි ඉත්‍යාවා පුරිසේනම කාන්තාවක් වුණ පිරිමියෙක් වුණා ඒ විතරද ගහ තේනවා තබ්බජි තේනවා ගිහියෙක් වුණා පැවිද්දෙක් වුණා ඔන්න ඔය කරුණ මෙනෙහි නොකරනවා නම් එයා විපස්සනා භාවනාවක නැහැ එයා ධර්ම මනසිකාරයක නැහැ එහෙනම් උදේහව අභින්නම් පච්ච වෙති තබ්බං නිතර මෙනෙහි කරන්න ඕනි මොකක්ද ජරා ධම්මෝ මී ජරා අනතීතෝති අභින්නම් පච්ච වෙති තබ්බං ඔන්න ඔබ අද ඉඳන් මේ මොහොතේ ඉඳන් හිතන්න ඕන චින්තනය විපස්සනා මනසිකාරය භාවනා කර්මස්ථාන මොකක්ද මම ජරාවට පත් වෙන කෙනෙක් එහෙම හිතනවා ඊළඟට ව්‍යාධි ධම්මෝ හි ව්‍යාධි අනතීතෝති අභින්හම් පච්ච වෙති තබ්බං මම ලෙඩ වෙන කෙනෙක් ලෙඩවීම ඉක්මවා නොගිය කෙනෙක් ආන්නෙම මෙනෙහි කරනවා ඇත්තටම අපි හැමෝම ලෙඩ වෙච්ච ලෙඩ වෙන අය කිසිම රෝග පීඩාවක් සදාකාලයට නොවැළඳිච්ච කවුරුවත් ඉන්නවද ඒ ඇත්ත මෙනෙහි කිරීමේ ඇති වරද කුමක්ද ඒ ඇත්ත මෙනෙහි කිරීමෙන් ලැබෙන ප්‍රතිලාභය කුමක්ද බුදුරජාණන් වහන්සේ වදාළා අත්තිවික්කමේ සත්තානං ආරෝග්‍ය ආරෝග්‍ය මදෝ නිරෝගීව ඉන්නකොට නිරෝගී මදේ ඇති වෙනවා මට පුළුවනි මට හයිය තියෙනවා මම ලෙඩ වෙන්නේ නැහැ ඔන්න ඔය හැඟීම බොහෝම නරකයි ඒ නරකයි කියන්නේ ඒ නිරෝගීකම මුල් කරගෙන යොමුන් විය මුල් කරගෙන හැකියාව මුල් කරගෙන සත්වයා මොකද කරන්නේ කයින් සිතින් වචනයෙන් පෞරස් කරනවා අර විදිහට හිතනකොට පාපය අඩු වෙනවා පවුවට කරන්න හිතෙන්නේ නැහැ පාපයෙන් වෙන්වීමම සම්මා වායාමය අන්න බලන්න මාර්ගාංග පහළ වෙන හැටි මග්ගෝච සංජායති ඒ චින්තනය තුළ ආර්ය අෂ්ටාංගික මාර්ගේ වැඩෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා යම් චින්තනයක ආර්ය අෂ්ටාංගික මාර්ගේ වැඩෙනවා නම් එයා නිවන් මගේ ගමන් කරන්නේ ඊළඟට වදාළ මරණ ධම්මෝ හි මරණං අනතීතෝති මම මැරෙන කෙනෙක් මරණී ඉක්මවා නොගිය කෙනෙක් මරණයට යටත් වන කෙනෙක් ඒක එහෙම නෙමෙයිද පින්වතුනි විමසන බලන්න ආදරණීය නොසිතූ නොපැතූ මොහොතක බෙන් වෙලා යන හැටි පේනවා දැනෙනවා දකිනවා ඔබේ වාරේ ඒ සියලු වාර අතරේ ඉතාම ඉක්මනින් පැමිණෙනවා මරණාසන්න මොහොත බිහිසුමයි මරණාසන්න මොහොත වේදනාකාරී කොච්චර හිනාවෙලා මොනම කරලා ජීවත් වෙච්ච කෙනෙක් වුණා මරණාසන්න මොහොතේ ඇතිවන පසුතැවීම පොත් ගානක් වචන වලින් දෙවක් තියන්න මරණාසන්න මොහොතේ ගතට ඇතිවන හෘදාවන් පොත් ගානක් වචන වලින් දෙවක් පුරවන්නට ඒ තරම් පුදුමයි අනාථ පින්නික සිරිතුමා කියන්නේ දවසකට පින්වතුනි තුන් වතාවක් අවම වශයෙන් බුදුරජාණන් වහන්සේ බලන්න ගියා සෝතාපන්න ආරි ශ්‍රාවකේ පාරමිතා පුරාගෙන ආපු කෙනෙක් ඒ සිට බඳුරට බුදුරජාණන් වහන්සේ වැළියා නිතර බුදුබණ ඇහුවා ලෙඩ ඇඳේ ඉන්නකොට ඒ අනාථ පින්නික සිරිතුමා ප්‍රකාශ කරනවා සාරිපුත්ත ස්වාමීන් වහන්සේ සමග ස්වාමීනි මගේ බඩ ඉගිරි කපන පීයකින් කීතු කීතු වලට කපන වේදනාව දැන් ඇති වෙලා තියෙන ස්වාමීනි
බොහෝම ශක්තිමත් වරපොටකින් කිස වටා වෙලලා ශක්තිමත් පුරුෂයෙක් තිරින්ගයක් දාලා වෙලන මෙලුමෙදී හිස කටුක පුපුරන්න ඇතිවන වේදනාව දැනමට ඇති වෙලා තියෙන. ඉතාම තියුණු අවකාරයකින් උලකින් ඔළු කටුව සිදුරු කරගෙන යන විදින වේදනාව දැනම විඳිනවා මේ මොහොතේ. ඒ වගේම මගේ මස් ගොබ මස් වැද ඉතාම තියුණු කඹයකින් වෙලන වෙලලා තිරින්ග කරමින් අඹරාද්දී ඇතිවන වේදනාවයි දැනමට දැනලා තියෙන ස්වාමීනි. ස්වාමීනි ශක්තිමත් පුරුෂය හතර දෙනේ අත් දෙක නොවේ කකුල් දෙක නොවේ අල්ලගෙන ගිනි අඟුරු වලකට දාලා තවනකොට යම් වේදනාවක් දන්නේ වේදනාවයි දැන් මම මේ මොහොතේ විඳින්නේ ඒ උනත් මට බුදු ගුණ සිහි වෙනවා අන් එහෙම සැනසෙන්නේ තමයි මේ සිටුවරයක් ජීවිතෙන් සමුගත්තේ හැබැයි අර වේදනාව විඳ සෝතාපන්න නොවිච්ච කෙනෙක් ඔය වේදනාව විඳිනකොට කෑගා මල මුත්‍රා පිට වෙනවා වටේ ඉන්නයට නරක වචන වලින් බැනවදින අන්න එහෙමයි අති බහුතරයක් ජීවිත අවසන් කරන්නේ. ඉතින් පින්වතුනි මරණය ගැන මෙනෙහි කරන්න කිව්වේ මොකටද? තැති අරගෙන බය වෙලා එහෙම නැත්නම් බලාගත් යත බලාගෙන හැකිලා පැකිලා ඉන්න නෙමෙයි. මරණය ගැන මෙනෙහි කරලා අප්‍රමාදී වෙන්නයි මරණය ගැන මෙනෙහි කරන්න කිව්වේ. දැන් මේ තේසාද මේ බර තියෙනවා කියන ආරංචියට මේ බණ මරුවට ආවේ මැරෙන උදවිය ලෙස හිතපු නිසා. එහෙම හිතුවේ නැත්නම් මරණය මෙනෙහි වුණ නැත්නම් ඒ වගේම පින්තස් කරන්න ඕනි කියලා මෙනෙහි වුණ නැත්නම් ධර්ම ශ්‍රවණේ වටිනාකම කුසල ඡන්දේ මතුනේ නැත්නම් අද මෙතෙන්ට කවුරුවත් එන්නේ නැහැ. බොහෝම වටිනම අගය කරගන්න තමන්ම මගේ යොමුව මගේ සෝතාගතානේ බොහෝම හොඳයි කියලා හිතන්න මෙනෙහි කර කර සතුට වෙන්න මේ වෙලාව ඔබට උදා වෙලා තියෙන. ඒ නිසා ඔබ හිතන්න ඕනි මම ජරාවට පත් වෙන කෙනෙක් මම ව්‍යාධියට පත්වන කෙනෙක් මම මැරෙන කෙනෙක්. එහෙම හිතනකොට පින්තස් කරන මාවත ආර්ය අෂ්ටාංගික මාවත විවර වෙනවා. ඊළඟට සම්බේහි මේ පියේහි මනාපේහි නානා භාවෝ විනා භාවෝති. ප්‍රියමනාප සකල විද ධර්මතාවන්ගෙන් මා වෙන්ව යනවාමයි. සිත් ඇති සිත් නැති ප්‍රියමනාප සියල්ල මා කෙරෙන් වෙන් වෙනවා. මා ප්‍රියමනාප වස්තු කෙරෙන් වෙන් වෙනවා. එහෙම නොවෙච්ච එකම රජෙක් ඉන්නවද පින්වතුනි මේ ලෝකේ? මොන තරම් ධනිය තිබ්බ ධන කුවේරයන් අවසාන යන්න ගියානේ. ඒ වගේ මොන තරම් ආදරණීයන් සහ පිරිපර වට කරගෙන හිටපු අය කවුරුවත් නැතිව මීදම් වුණා දහනේ වුණා අලුතෝ පිළි වුණා. ඒ නිසා ප්‍රියමනාප සියලු දෙන් වෙන් වෙන බව දැනගෙන බැඳුම් අඩු කරගෙන ජීවත් වුණාම අපේ දෑසින්ම ගලන කඳුළු තමයි අඩු වෙන්නේ. අපටමයි සැපත පැමිණෙන්නේ. ඒ ගැන හිතන්නට මම ප්‍රියමනාප සියලු දෙයින් වෙන් වෙන්න සිද්ධ වෙනවා කියලා මෙනෙහි කරන්න කිව්වා. එතකොට සත්වයන්ට ඔවුන් අතර තියෙන අධික ඡන්ද රාගය නැති වෙලා අවබෝධය ඇති වෙලා ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පහළ වෙනවා. ඒ හදවතේ ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කළ පස්වන කරුණ මෙනෙහි කරන්න කියලා මුළු මහත් ජන සමාජයට මොකක්ද කම්මස්ස කෝමිකම්ම දායාද මම කර්මයේ දායාද කරගෙන ඉන්න කෙනෙක් කර්මය උරුමය කරගෙන ඉන්න කෙනෙක් මගේ සදා සමෝසරණ කර්මයයි ඒ කර්මය ගත පිළිච්ච කෙනෙක් නෑ මේ ලෝකේ රහතන් වහන්සේ නමක් උනත් පුරාකෘත කර්මයන්ගේ බලපෑම ඉල්ල වෙනවා හැබැයි අභිනව කර්මයන් ඒ හදවතේ පහළ වෙන්නේ නෑ මක්නිසාද කර්ම ක්ෂය කර ඥානයෙන් ඒ කර්මයන් සකස් කර හැකියාවම නැති කරපු නිසා පින්වතුනි ඔය කියපු ජරා ව්‍යාධි මරණ පිය විප්‍රයෝග කර්ම නියාම කියන ධර්මතා අතර අපි සංසාරේ ඉපදුනා ජරාවට පත් වුණා මැරුණා ඒ සංසාරයෙන් අත මිදෙන මාබත මහා ගෞතම බුදුරජාණන් වහන්සේ පහළ වෙලා මුළු ලෝකයටම කියා දුන්නා ඒ ආශ්චර්යමත් වූ මහෝත්තමයන් වහන්සේ යුග පුරුෂයන් වහන්සේ දේවාති දේවයන් වහන්සේ බ්‍රහ්මාති බ්‍රහ්මයන් වහන්සේ මහා කුරුණ සමවත් වලින් යුතු හදවත් ඇති උතුමන් වහන්සේ එලෙසින් ඒ අමා ධර්ම යාත්‍රාව දෙවි මිනිසුන්ට නියත් කළා පින් ඇත්තෝ ඒ ධර්ම යාත්‍රාවෙන් නිවන් පුර වැද සැනසුණා මේක වද බෑපු ශාසනයක් නෙමෙයි ප්‍රතිපදාව හිස් ප්‍රතිපදාවක් නෙමෙයි ඔබ මේ පයක් දෙකක් අහපු බණපදේ කවදාවත් පාඩු වෙන ශ්‍රවණයක් නෙමෙයි ඔය හිත මේ බණපදෙන් රාගාකූල වෙන්නේ නැහැ වේස බරිත වෙන්නේ නැහැ මෝහයෙන් වැසෙන්නේ නැහැ කෙලසුන්ගෙන් වැසී යන්නේ නැහැ පංච නීවරණ සංසුදුන සොදුරු මොහතක් මේ මොහොත කාම ඡන්දෙන් වෙන් වෙලා ගත කරපු බ්‍රහ්ම මොහොතයක් මේ මොහොත ව්‍යාපාදයෙන් වෙන් වෙලා ගත කරපු බ්‍රහ්ම මොහොතයක් මාන කෝප ක්‍රෝධ ආවේග පසුතැවීම් දීන මිද්ද විචිකිත්සා මේ ධර්ම මර්ධනය කරලා
ගතකරපු මංගලම මංගල බ්‍රහ්ම මූර්තයයි දැන් මේ දෙවි අවසන් වුණේ. එනිසා ඔබ මේ දෙහෝරාවකට ආසන්න කාලයේ මේ බුදුරජාණන් වහන්සේගේ ගුණයම සුධර්මයේ පහසයි විඳගත්තේ. පහළ වුණේ සම්මා දිට්ඨියයි ප්‍රඥාවයි. පහළ වුණේ සම්මා සංකල්පයේ කරුණා මුදිතා සිතුවිලි. වචනය බොහොම සංවරයි සම්මා වාචා කාය කර්ම බොහොම හොඳයි සම්මා කම්මන්ත. ජීවිතේ ජීවත් වන තාලයේ බොහොම හොඳයි සම්මා ආජීව සම්මා වායාම. මාර්ගාංග ටික මේ මොහොතේ අනේක ආකාරයෙන් වැඩුණා. ශ්‍රද්ධා විරිය සති සමාධි ප්‍රඥා ඉන්ද්‍රිය බල ධර්ම වැඩුණා. සති ධම්ම විචේ විරිය පීති පස්සද්ධි සමාධි උපේක්ඛා බොද්ධංග ධර්ම වැඩුණා. ඒව විස්තර වශයෙන් කියා දුන්නු සෑහෙන වෙලාවක් යනවා. නමුත් මේ මොහොත තුළ රැස් වුණේ දසපාරමී කුසල ශක්තිය. කිසිදාක ඔබ තනි නොකරන පුණ්‍ය ශක්තිය. ඔබේ පැමිණීම අර්ථවත් පැමිණීම, ඔබේ යොමුව අර්ථවත් යොමුව, ඔබේ ශ්‍රවණය අර්ථවත් ශ්‍රවණය, ඔබේ මතකයන්ට මිහිරි මතකයක් එකතු වුණා. ජීවිතේ ගෙවුනේ මේ පැය දෙකේ බොහොම හොඳ විදියට. අනාගතයට සොඳුරු අන්දකින් ලබා දෙන, සොඳුරු මිහිරි අරමුණු ලං කරන කාලයක් තමයි මෙලෙසින් දැන් ගෙවා අවසන් කළේ. පින්වතුනි, ඒතා බල දැරූ ගෞතම බුදුරජාණන් වහන්සේ පිරිනිවන් වැඩියා. මේ අමා ධර්මයයි ශාන්තියයි රැකවරණයයි අපට ඉතුරු කරනවා. එනිසා එහෙම බුදු කෙනෙකුන් ජීවිතයෙන් සමුගත්ත නම් අපේ ජීවිතය මියදීම කඩා වැටීම අහඹු නෑ, පුදුම නෑ. ඒක ඒකාන්තයි. ඒ ඒකාන්ත ධර්මයේ බොහෝ කලකින් එන නිසා අප්‍රමාදී බව අකණ්ඩව රඳවා ගන්න උදේ හව අරගිය පුකාරණා මෙනෙහි කරන්න. මොනවද? මම ජරාවට පත් වෙන කෙනෙක්, ව්‍යාධියට පත් වෙන කෙනෙක්, මැරෙන කෙනෙක්, ප්‍රියමනාප සියල්ලෙන් මෙන්ම යන කෙනෙක්, කර්මය දායාද කරගෙන ඉන්න කෙනෙක්. එහෙම මෙනෙහි කරමින් මේ ධර්ම මට කියා දුන් ගෞතම බුදුරජාණන් වහන්සේ අනන්ත ගුණයෙන් යුක්තයි කියලා බුදු ගුණ සීකරන්න. සියලු සත්වයන්ට මේ ධර්මයේ සැනසෙලි ලැබේවායි. සම්මේ සත්තා භවන්තු සුඛිතත්තා කියලා මෙත් වඩන්න. ඒ වගේම සම්මේ සංඛාරා අනිත්‍යා හටගත් සියලු සංස්කාර නැසී වෙනසී යනවමයි කියලා මෙනෙහි කර කර ඒ ඇත්ත හදවතට කියා දෙන්න. ඒ සත්‍ය රසය හදවතට ඇතුළු කරන්න. ඒ නැසී වෙනසී යන සංස්කාරයන් කෙරෙහි යම් උපාදානයක් වේ නම් යදනිච්ඡං තං දුක්ඛං කියන ධර්ම නියාමයෙන් දුක පැමිණෙනවමයි කියලා දකින්න ඇත්ත. ඒ වගේම මේ සංකත කිසිම ධර්මයක්, සංකත සංකත වේවා, මේ කිසිම ධර්මයක් මගේ වසඟේ පවත්වන්න බැ, අනාත්මයි කියලා බැනී කරන්න. මෙන්න මේ ත්‍රිලක්ෂණ මානසිකාරයෙන් ගෙවෙන තත්පරය තියෙනව නේද? ලෝකෙ ලොකුම පින, වැඩිම පින, ඉහළම පින ඒ හැමෝටම ඇති වෙනවා. දැන් මෙතනින් නැගිටලා යනකොට හැමෝටම හිතන්න පුළුවන් සියලු සංස්කාරයෝ අනිත්‍ය වන්නා, සම්මේ සංඛාර අනිච්චා කියන මානසිකාරයෙන් කල්දිබන්න, සම්මේ සංඛාර දුක්ඛා කියන මානසිකාරයෙන් කල්දිබන්න, සම්මේ ධම්මා අනත්තා කියන මානසිකාරයෙන් කල්දිබන්න. ඒක මේ උතුම් ධර්ම මාර්ගයේ කමඨහන බවට පත් කරගන්න. ඒ භාවනා අරමුණක් සිතටගෙන මින් ඉදිරියට එළඹෙන කාලය බොහොම හොඳ ධර්ම මානසිකාරයකින් යෙදී වාසය කරලා මෙසසර ජය ගන්නට හැමෝටම හේතු වාසනා වේවා කියලා මම අද ආශිර්වාද කරනවා, ප්‍රාර්ථනා කරනවා. පින්වතුනි, මේ උතුම් ධර්ම දානමේ පින්කම අද මේ ලංකාරාම පුණ්‍ය භූමියේදී සිද්ධ කරන්නට යෙදුණා. අතිපූජනීය මහා සංඝරත්නය මේ උදෙසා දැවැන්ත සහයෝගයක් ලබා දුන්නා. ඒ නායක ස්වාමීන් වහන්සේ වෙන කරුකුටුංගල අවසරයි රතනානන්ද ස්වාමීන් වහන්සේ, ඒ වගේම පින්වත් ගුණරතන ස්වාමීන් වහන්සේ, ඥානරතන ස්වාමීන් වහන්සේ, ධම්මගවේෂී සංවිධානය අනුශාසක වැයවල සෝම ධම්ම ස්වාමීන් වහන්සේ ඇතුළු එතකොටේ නම් සඳහන් කරපු පින්වත් ස්වාමීන් වහන්සේලා මේ උදෙසා බොහෝම කරුණාවෙන් මෛත්‍රියෙන් අනුග්‍රහය ලබා දුන්නා. ඊළඟට ශ්‍රී ලංකාරාම විහාරස්ථානයේ කළමනාකරණ කමිටුවේ සභාපති ඇසිරි අමරසූරිය මහත්මයා ඇතුළු සියලු නිලධාරී මණ්ඩලයට අද ආශිර්වාද කරන්න බලාපොරොත්තු වෙනවා. ධර්මදේශනයේ සංවිධානය කරපු ධම්මගවේෂී සංවිධානයේ සියලු සාමාජික පිරිසට, ඒ වගේම මේ සම්බන්ධීකරණ කටයුතු සිද්ධ කරපු ගල්කිස්සේ ලලිතා මෑණියන් ඇතුළු හැම දෙනාටම, මල් සැරසිලි ඇතුළු සියලු අලංකාර කටයුතු අර ස්වාමීන් වහන්සේ සිහි කළා වගේ බොහොම සතුටින් දිවාරය නොබලා වෙහෙසිලා ඉතාම සාර්ථක ලෙස
නිම කරගෙන මේ ධර්ම දේශනා මේ මංගල්‍ය අද බොහොම ආස්කරේ මගලස සිද්ධ කරන්න දෙයදුනා බුදුරජාණන් වහන්සේගේ සිරිපා බියස මලින් පහනින් ගිලන් පසින් ආලෝකයෙන් පූජා කළා ධර්ම දේශකයන් වහන්සේට ඒ අමා ධර්මයට නියම ගෞරවය ලැබෙන විදියට හැමදෙනාම සිතින් කයින් වචනෙන් අවබෝධනතෝනා සුදුවතින් ගත සරසාගෙන බැති කුසුමින් හද සරසාගෙන මේ පුණ්‍ය භූමියට පැමිණුණා හැමෝගෙම යොමු වීමෙන් අපි හැමෝම එකසේම මහා පිනක් ජීවිතයකට කර ගන්නට යදුණා දැන් අපි මේ පුත් පින දෙවියන් සහිත ලෝකයට අනුමෝදන් කරමු මේ හැමදෙනාටම ආශිර්වාද කරමි දැන් මම මේ මොහොතේ මහා සංඝරත්නයේ වෙනුවෙන් උතුම් පිළිසෝත්‍රයක් සංජායනා කරලා කරණීය සූත්‍රය සංජායනා කරලා මේ හැමදෙනාටම ආශිර්වාද කරනවා මේ භූමියට ඒ වගේම දායකකාරකාදී හැමදෙනාටම වැඩ සිටින මේ මහා සංඝරත්නයට මේ පින්වත් හැමෝටම මේ රටට මේ රටේ ඉන්න රාජපාලනයට මේ අත්තන්ට සුවසේ මේ වගේ රටකට ඇවිල්ලා ජීවත් වෙන්නට උදව්පදව් ලබා දෙන ඒ හැම කෙනෙකුටම අපි බොහෝම මෛත්‍රියෙන් ආශිර්වාද කරනවා ඒ හැම කෙනාගේම ජීවිත සුවපත් වේවා මේ රට රාජ්‍ය සුරකේවා නරකක් නපුරක් විපතක් නොවේවා හැමෝටම සමගියෙන් සාමකාමීව සුන්දරත්වයෙන් මේ ධර්ම මාර්ගයේ ජීවත්ව ගමන් කරන්නට වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමින් ඒ පිළිසෝත්‍රය සංජායනා කරලා මම ආශිර්වාද කරනවා හැමෝම බුදු ගුණ මෙහි කරගෙන ඒ ආශිර්වාදය ලබා ගන්න සාදු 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 නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විඤ්ඤා චරණ සම්පන්නෝ සුගතෝ ලෝකමිදෝ අනන්තරෝ පුරිස ධම්මසාරති සද්ධා දේව මනුස්සානං බුද්ධෝ භගවාති ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ අකාරිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පංචන්තං වේදිතම්බෝ විඤ්ඤෝ හේති සුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ උජ්ජුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස භගවතෝ සාවක සංඝෝ ආහුනෙයෝ පාහුනෙයෝ ලබ්ධිනෙයෝ අංජලි කරණී අනුත්තරං පුඤ්ඤං දිට්ඨං ලෝකස්සාති ඒවං බුද්ධං සරණං ධම්මං සංඝං ච භික්ඛවෝ භයං වා ධම්මිතං වා ලෝමහංසෝ නහිස්සති ඒතේන සංච වංජේන පාතු තං රතනත්තයං ඒතේන සංච වංජේන පාතු තං රතනන්තයං ඒතේන සංච වංජේන පාතු තේ රතනන්තයං කරණීය මද්ද කුසලේන යන්තං සන්තං පදං අභිසමිච්ච සංකෝ උජෝච සූජෝච සුවචෝ චස්ස මුදු අනතිමානි
සන්තොස්ස කෝච සුභරෝච අප්පකිච්ඡෝච සල්ලහුක බුද්ධි සම්තින්ද්‍රියෝච නිපකෝච අප්පගම්භෝ කුලේසු නච කුද්දං සමාචරේ කිංචේන විඤ්ඤෝ පරේ උපවදේයෝ සුඛිනෝ වා තේනිනෝ වන්තු සම්මේ සන්තා භවන්තු සුඛිතාන්තා යේ කේචි පාන භූතස්සි කසාවාතාවරා අනවසේසා දීඝාවායේ මහන්තාවා මජ්ඣිමාරස්ස ආනුක ධූලා දින්ඛාවායේව අන්දිද්ධායේ ච දූරේ වසන්ති අදි දූරේ භූතාවා සම්භවේ සීවා සම්මේ සන්තා භවන්තු සුඛිතන්තා නපරෝ පරං නිපුබ්බේධනාකි මඤ්ඤේධපද්ධචින පංචේ ව්‍යාරෝසනා පටිඝ සංඥා නාන්‍ය මඤ්ඤස්ස දුක්ඛ නිච්චය මාතා යථා නියම් පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්කේ ඒවන්ති සම්බභූතේසු මාන සම්භාවයේ අපරිමානං මෙත්තංච සම්බලෝකස්මින් මාන සම්භාවයේ අපරිමානං උද්ධං අධෝච තිරියංච අසම්බාධං අවේරං අසමත්තං තිංතං චරං නිසින්නෝ වා සයානෝ වා තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිප්පේය බ්‍රහ්ම මේතං විහාරං නිධමාහෝ දිප්පෙං ච අනුපදම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනේයකේ තං නහි ධාතු කබ්බසෙය්‍යා පුනරේති ඒතේන සච්ච වච්චේන සොද්ධිතේ හෝතු සර්වදා ඒතේන සච්ච වච්චේන සොද්ධිතේ හෝතු සර්වදා ඒතේන සච්ච වච්චේන සුද්ධිතේ හෝතු සම්බදා සාදු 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 අපි හැමදෙනාම මෙතෙන් දැස්කන මේ මහා පින සියලුම දෙවිවරුන්ට අනුමෝදන් කරමු සද්දේව රජතුමාට සතරවරම් දෙවරාජවරුන්ට මේ රටට රාජ්‍යට අධිග්‍රහිත සියලු දෙවියන්ට මේ පුණ්‍ය භූමියට බෝධීන් වහන්සේට අධිග්‍රහිත සියලු දෙවිවරුන්ට ඒ වගේම මහා කාල නාරදතුමා ඇතුළු සියලු නාගයන්ට ඒ වගේම මේ සක්බලවාසී පිටසක්බලවාසී සියලුම දෙව බඹුන්ට මේ පින්යිති වේවා කියලා අනුමෝදන් කරන අතරට සියලුම ඥාතීන්ට මේ පින් අනුමෝදන් කරමු හැම දිනම මේ පින් ලබා සුවපත් වේවා කියන මෛත්‍රී සිත පහළ කරගනිමු ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු සාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු ත්වං සදා ඉදංගෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදංගෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු
tu ñātayo idam bho ñāti nam ho tu sukhita huntu ñātayo ittāvatā ca ammehi sambhataṁ puṇya sampadaṁ sabbe devā anumodantu sabba sampatti siddhiyā ittāvatā ca ammehi sambhataṁ puṇya sampadaṁ sabbe bhūtā anumodantu sabba sampatti siddhiyā ittāvatā ca ammehi sambhataṁ puṇya sampadaṁ sabbe santā anumodantu sabba sampatti siddhiyā sādhu sādhu sādhu. ඒ අතිපූජනීය නායක ස්වාමීන් වහන්සේතුළු මහා සංඝ රත්නයටත් දායක සභාවේ සභාපතිතුමන්තුළු නිලධාරි මණ්ඩලය හැම දිනාටම ධම්මදමේසී ඒ මිතුරු එකමුතු වේ කාර්ය මණ්ඩලයට ඒ අනුශාසක ස්වාමීන් වහන්සේතුළු මේ උතුම් බණ මඬුවට පැමිණි හැම දිනාටම පොදු වේ මේ රට වාසීන්ට ලෝක වාසීන්ට කොයි කාටත් අනන්ත බුදු ගුණ බලයෙන් දම් ගුණ සඟ ගුණ අනුමසින් තුනුරුවනි මහා ගුණ අනුමසින් යහපතක්ම වේවා සිතක්ම සැනසේවා චිත්ත පීඩා කායික පීඩා දුරු වෙලා සැනසින්නේ ධර්මය පුරුදු කරන පින්තස් කරගෙන පාරමී පුරාගෙන මනස ලෝකෙට පැමිණි මේ ගමන අර්ථවත් ගමනක් කරගෙන සමුගෙන යන ගමනක් ජයග්‍රාහී ගමනක් කරගෙන මෙලොවදීම හෝ මඟඵල ලබන්නට බැරි වුණොත් සුගතියක හෝ ඉපදෙලා චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන අමා නිවනින් සැනසෙන්නට අද මේ රසකර මහා පින දස පුණ්‍ය ක්‍රියාමය කුසලය මහා ධර්ම දානේ මහා ධර්ම ශ්‍රවණය පාරමී කුසලයක්ම වේවා පුණ්‍ය පාරමිතාවක් වේවා කියලා මම ආශිර්වාද කරනවා. සම්මේතියෝ විවද්ධන්තු සම්බ රෝගෝ විනසතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව භවතු සම්බ මංගලම් රක්ඛන්තු සම්බ දේවතා සම්බ බුද්ධානුභාවේන සදා සුද්ධී භවන්තු තේ සම්බ ධම්මානුභාවේන සදා සුද්ධි භවන්තු තේ සම්බ සංඝානුභාවේන සදා සුද්ධි භවන්තු තේ අභිවාදන සීලිස නිච්ඡං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වද්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයු ආරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ජතෝ.